ඔබ මෙතෙක් රසවිඳි ගීත පිළිබඳ ආපසු ඇරිලා බලනකොට ඔබ නොදන්න ඉතිහාසයක පරතරයට අපි ගිහිල්ලා අහපව් ඔබව කැඳවාගෙන අද මේ මොහොතට අරගෙන ඉන්නේ. සිංහල සංගීතය ගුවන්විදුලි ආරම්භ වූ දා සිට විවිධාකාරයේ ග්‍රැමෆෝන් තැටි මේ ආදී වශයෙන් වාදනය වෙමින් අපේ සංගීතයක් ඇති වෙමින් ආනන්ද සමරකෝණුවන්ගෙන් පටන් අරගෙන සුනිල් ශාන්තයන් විසින් දෙසජ ආකාරයක් මතු කරගෙන අමරදේවයන් විසින් වැඩි දියුණු කරන ලද සංගීත රටාවන් මේ සියල්ල ඔස්සේ ගලාගෙන යනකොට පැහැදිලි ලෙසම පෙර අපරදිග මිශ්‍රණයන්ගින් යුතු පැහැදිලි හැරවුම් ලක්ෂයක් අපේ සංගීත ශ්‍රේෂ්ඨයේ මතුවෙන තැනක් අපි අද ස්පර්ශ කරන්න සූදානම් වෙන්නේ. ඇත්තරම මේ සිංහල සංගීතයේ ලෝකය භාවිතය හැටියට හඳුනාගත්තත් කිසි වැරද්දක් නැහැ. එක පැත්තකින් සුනිල් ශාන්තයන් අරගෙන ස්මතු කරලා දියුණු කරන්න ගත්ත අපේ අය සම්මත සංගීතාරක අනාගතය භාරවිච්ච කලාකරුවෝ හැටියට හඳුන්වා දුන්නත් එතනත් වරදක් නැහැ කියලා මම හිතනවා. කොයි හැටි වෙතත් අපි අද මේ වැඩසටහනේ කතා කරන ගීත හුඟක් පැරණයි. හැබැයි මේ ගීත එකක්වත් ඔබට පැරණියයි වැටහෙන්නේ නැත්තේ ඒ ගීත ඇතුළේ තියෙන සංගීත සංයෝජනේ නැත්තම් තනු නිර්මාණයේ තිබෙන අලුත් බව නිසා. ඒ ගීත දවසින් දවස අලුත් වෙනවා. ඒ වගේම අන්නේ කාරණාවන් එකට එකතු කරනකොට එදාට වඩා මේ ගීත අදට අලුත් වන කියන ලක්ෂණයම අපි උපයෝගී කරගෙන ශ්‍රී ලංකාවේ සංගීතයේ නව්‍යතා පිළිබිඹු කරන සංගීතවේදියා හැටියටයි අපි ඔහුව හඳුනා ගන්න ලබන්නේ. ඔහු තමයි පැට්‍රික් දෙනිපිටිය. එක්දහස් නමසය තිස් හතර වසරේ අගෝස්තු 11 වනදා කොටහේනේදී උපත ලබන පැට්‍රික් දිනිපිටිය සිය මූලික අධ්‍යාපනය කොළඹ ශාන්ත බෙනඩික් විද්‍යාලයෙන් සිදු කළ අතර පසුව ගල් ශාන්ත ඇලෝසියස් විද්‍යාලයට එක් වුණා. පාසල් අධ්‍යාපනයේ සියලු විෂයන්වලට අති දක්ෂ සිසුවෙකු වූ පැට්‍රික් දිනිපිටිය ඒ වන විට සිහින දකිමින් සිටියේ වෛද්‍යවරයෙකු වීමටයි. එහෙත් සුනිල් ශාන්තයන් ඇසුරට පත්වීමත් සමගම සංගීතයේ දෙසට වඩාත් නැඹුරු ඔහු එතෙන් පටන් සිය ජීවිතයේ මුඛ්‍ය කොටස සංගීතය බවට පත් කරගත්තා. සුනිල් ශාන්තයන්ගේ පටිගත කිරීම්වල වාදකයෙකු ලෙස යොවුන් වීදීම කටයුතු කරන්නට අවස්ථාව උදා කරගත් පැට්‍රික් දෙනිපිටිය හාමෝනියම්, විදුලි සරපෝරුව සහ එකෝස්ටික් ගිටාරයට නව පණක් දෙමින් නව්‍යතාවයකින් යුතුව වාදනය කරන්නට වුණා. එමෙන්ම සිවුරු හම්බෑමට නැත්නම් විසල් කිරීම සඳහා ඔහුට තිබුණා වූ විශේෂිත හැකියාව ඔහුගේ සංගීත පටිගත කිරීම්වලට තවත් අමතර ආලෝකයක් එක් කළා. හවායන් ගිටාරය මෙරටට හඳුන්වා දෙමින් තවත් මෙරට වාදන ශේෂ්ත්‍රයේහි දැවැන්ත වෙනසකට මුලපුරද්දී ඔහු අධ්‍යාපනය ලබන අවදී යෞවනයෙකු වීම විශේෂත්වයක්. වාදකයෙකු ලෙසින් හිමි කරගන්නා ලද ස්ථාවරත්වයත් සමගම සංගීත අධ්‍යක්ෂණයට සහ තනුව නිර්මාණයට මුලපුරන පැට්‍රික් දිනිපිටිය එවකට ප්‍රධාන ගායන ශිල්පීන් ශිල්පිනියන් සියල්ලන්ටම පාහේ ගීත නිර්මාණය කළා. ඒ ගීත මෙරට අදත් අතිශය ජනප්‍රිය ගීත බවට පත් වී තිබෙනවා. පුළුන් වගේ සුදු රැවුල දිගයි, නෙළුම් මලේ පෙති කඩලා, ශ්‍රීනි විභූෂිත ලංකා පැබලේ, ඉවුරු තලා ආදී ගීත ඊට උදාහරණ කිහිපයක් පමණයි. මෙරට පළමු කණ්ඩායම් ගීතය ලෙස පටිගත කරන ලද උඩරට මැණිකේ ගීතයේද ඔහු විසින් සංගීතය නිර්මාණය කළ එකක්. 1967 වසරේ සැඟවුණු මැණික චිත්‍රපටයට සංගීත අධ්‍යක්ෂණයෙන් දායක වෙමින් චිත්‍රපට සංගීතයට මුලපුරන පැට්‍රික් දිනිපිටිය සැනකෙළිය, ලෝකහොරු, ලස්සන කෙල්ල ආදී චිත්‍රපට රැසකට සංගීත අධ්‍යක්ෂණයෙන් දායකත්වය ලබා දුන්නා. ගායකයෙකු ලෙස ඔහු සතු කුසලතාව සංගීත අධ්‍යක්ෂ භූමිකාවේ සෙවණැල්ලෙන් වැසී ගියද ගංගා යමුනා හමුණා සිටි ප්‍රනාන්දුට සහය වෙමින් ගායනා කරන ලද සිහින ලොවේ මීරමැවූ ක්‍රිස්ටෝපර් පෝල් සමග ගැයූ හෝ මට ඇති සම්පත ආදී ගීත ඔහුගේ හඬින් පටිගත වුණා. පෙරදිග සංගීතයත් බටහිර සංගීතයත් යන මහා සම්ප්‍රදායන් දෙකම පිළිබඳ පර්යේෂණාත්මක දැනුමකින් සන්නද්ධව සිටි පැට්‍රික් දෙනිපිටිය මෙරට ජනප්‍රිය සංගීතයට අලුත්ම සංගීත ආරක් නිර්මාණය කරන්නට සමත් වුණා. සිංහල ගීතයට බොහෝ දේ ඒකරාශී කොට තබා 2013 වසරේ මාර්තු 23 වනදා කැනඩාවේදී අවසන් සුසුම් හෙළද්දී ඔහු 78 වන වියේ පසු වුණේ. සිංහල සංගීතය වෙනුවෙන් පැට්‍රික් දෙනිපිටිය කරන ලද මෙහෙවර පිළිබඳ සංක්ෂිප්ත සටහන තමයි ඔබ ඇහුවේ.
දැන් අපි ඒව ඇතුළට ගිහිල්ලා මේ කල කී දෑ පිළිබඳව ටිකක් විමර්ශනය කරන්න සූදානම් වෙන්නේ. ඒ විමර්ශනයේ වෙනුවෙන් අද මේ සභාවට වාඩි වෙලා ඉන්න පිරිස ඉතාම වටිනවා කියලා අපි විශ්වාස කරනවා. දැන් අද අපේ සංගීත ශිෂ්‍යයේ ටිකක් වෙනස් ආකාරයක නව්‍යතාවයක යන ගමනක් නිරූපණය කරන පැට්‍රික් දිනිපිටියගේ පුත්‍රයෝ දෙන්නෙක් මේ ස්ථානයේ රැඳෙනවා. දැන් ඒ අතරින් ඔබ කවුරුත් හොඳින් මහඳුනන නමක් තමයි මහේෂ් දිනිපිටිය. මහේෂ් අපි තම ආදරෙන් ඔබ පිළිගන්නවා මේ වැඩසටහනට විශේෂයෙන් ඔබ තාත්තා ගැන කතා කරන්න. මේ හැමදාම වාදනය කරනවා වෙන්න පුළුවන් අලුත් නිර්මාණ කරනවා වෙන්න පුළුවන් අද තමයි මේ ඉස්සෙල්ලා මෙහෙම කතා බහකට ඉඳගන්නේ. එතකොට හෙළ කලාකේත පෝෂණය කරන ලද අපි හෙළේ ගීත කෝකිලාවිය කියලා අපි ආයෙත් හඳුනන්නේ. කලාශූරී ලතා වල්පොළ මැතිණිය අද මේ වැඩසටහනට සහභාගී වෙනවා. තමන්ගේ තනු නිර්මාණය කරලා දුන්න හැඩහුරුකම් හදලා දුන්න මේ අතීත ගුණවත් මිත්‍රයා පිළිබඳ කතා කරන්නේ. ඒ නිසා මේ හරි ලස්සන කතාවක්. එතකොට මේ සභාවේ ඉඳගෙන ඉන්න දිනපිටිය පවුලේ අනික් සමාජිකය නැත්නම් අයියනේ අයියා ත්‍රිමන් දිනපිටිය අතරම ඔහු තාත්තත් එක්කම මේ සංගීත කණ්ඩායම නියෝජනය කරපු චරිතයක්. ඉතින් ත්‍රිමන් දිනපිටිය අපි තාම ආදරෙන් ඔබ පිළිගන්නවා. ඔබ පියා ගැන කතා කරන්න. මොකද ඔබලා සංගීත ශිෂ්‍යයේ නිහඬ මෙහෙවරක් ඉටු කරන ඉතාම වැදගත් චරිතයක්. ඊටත් එහා කෙරෝලේ ඉඳගෙන ඉන්න අපේ විමලදාස පෙරේරා මහත්මයා අද ඊයේ නෙමෙයි එදා පුන්සඳ හිනේන්නේ ගීතය නිර්මාණය කරන ලද 50 දශකයේ 60 දශකයේ අතීතයේ සිටම මේ චිත්‍රපට ගීත වංශ කතාවත් ඒ වගේම ගුවන්විදුලි හරහා වට වෙලා තිබෙන පැට්‍රික් දිනිපිටියගේ ගීත කලාවත් ඉතාම හොඳින් හඳුනන අඩසියවසකට එහා මිත්‍රත්වයක් තිබුණු වටින චරිතයක්. ඉතාම ආදරෙන් ඔබ සියලු දෙනාම පිළිගන්නවා. අපි කොතනින්ද මේ කතාව පටන් ගන්නෙ? හේමශ්‍රී දල්ලිස් මහත්මයා ලියන ගීතයක්. මේ ගීතය එක්තරා විදිහකින් අපේ දේශපාලන ගමන් මගේ හැරවුම් ලක්ෂ්‍යත් එක්ක සම්බන්ධයි. ආර් ප්‍රේමදාස සූරීන්ගේ පදවි ප්‍රාප්තිත් එක්ක සම්බන්ධ වෙච්ච අතීත මතක ස්ථාන එක්ක නිර්මාණය වෙච්ච ගීයක්. හැබැයි මේ ගීතය කිසි තැනක මේ ඊ කාරණා සටහන් වෙලා තිබුණේ නැහැ. සටහන් වෙලා තිබුණේ දේශජ දේශාභිමානීත්වය. ඒට කොහොමද පැට්‍රික් දිනපිටිය මහත්මයා තනු නිර්මාණය කළේ? මොකක්ද මේ ගීතය? මේ ගීතය ගායනා කළේ අපේ කලාශූරී ලතා වල්පොළ මැතිණිය. මං හිතන්නේ දශක 4කට එහා මතක සටහන් තමයි මේ මතු කරන්න සූදානම් වෙන්නේ. හොඳ ආරම්භයක් අපි ශ්‍රීනි විභූෂිත ගීතයත් එක්ක පැට්‍රික් දිනපිටිය වෙනුවෙන් ලබා දෙමු. Yeah.
පැට්‍රික් දෙනිපිටියගේ නාමයෙන් ජාතියේ ගෞරවය අපේ හෙළ ගීත කෝකිලාවිය කලාසූරී ලතා බල්පොල මැතිනියට අපි දොහොත් නගා ප්‍රාර්ථනා කරන දීර්ඝායුෂ ලැබේවා සහ මේ රසය අපිට තව චිරාගත කාලයක් ලබා දෙන්න හැකියාව ලැබේවා කියලා. ඔබ 80 දශකයේ කියලා අපිට කියන්න බෑ. තාමත් අපි ඒ කාලේ ගීත තමයි රස විඳින්නේ. ඇත්තටම පැට්‍රික් දෙනිපිටිය කියන කලාකරුවා කොහොමද මේ ශිෂ්‍යයට ගොඩනැගීම සිදු වුණේ කියන කාරණාව පිළිබඳ අපි කතා කරන්න ඕනේ. නමුත් මේ ලතාන්ටි ඔය ගීත පුරුදු පුහුණු කරනකොට නැත්නම් ගීත නිර්මාණය කරපු කාලේ මතකද ඔය ගීතයත් එක්ක කොහොමද ඒ ශිෂ්‍යගේ සමය පුරුදු කරේ? අහහ මේ ගුවන්විදුලි සංස්ථාව තමයි පුහුණු කරේ. ටිකසකරේ ගුවන්විදුලියේ පුහුණු කරන්නේ. ගුවන්විදුලි සංස්ථාවේ ගීත දෙකක් කරා. එකක් කරලා ලතාන්ටිගේ මේ ශ්‍රීනිවිදන් දෙක මංගල්ලේ ලක්මෑණිගේ කියලා ඒත් හේමශ්‍රී දල්ලිස් තමයි ඒක රචනා කරලා තිබ්බේ. මේක මූලික කරගෙන MS තමයි මේ ඒ ප්‍රෝග්‍රෑම් එක කරලා තියෙන්නේ. ප්‍රෝග්‍රෑම් එක කරේ. යාළුවා බාර දීලා කරන්නේ නේද? ළඟම ඉන්නකොට. ඒක තමයි සමදියාව ගොඩනැ. කොහොම නත් ඒ රසවත් බව අපි මේ හැම ගීතයක් පිටපසම විඳිනවා. මාෂ් දෙනිපිටිය. පැටික් දෙනිපිටියගේ ආදරණීය පුතු රත්නේ. ඔබලා සංගීත ශිෂ්‍යයෙට ප්‍රවිෂ්ට වන්නේ බෙග් ගීතික ප්‍රසංගය වෙනුවෙන් අපේ වාද්‍ය ශිල්පීන් නොපෙමිනීම හේතුවරගෙන අහඹු ලෙස මේ දෙදෙනාම සංගීත ශිෂ්‍යයට එනවා. නමුත් ඒ අහඹුව ඉතාම වටින සංගීත නැම්මක් බවට පත් වෙනවා. පැට්‍රික් දෙනිපිටිය පස්සේ ඒ පිළිබඳව ප්‍රකාශ කරලා තිබෙනවා. මට ඒ ගැන නෙමෙයි කතා කරන්න ඕනේ මුලින්ම. මේ කතාබහේ මුලින්ම සටහන් වෙනවා පැට්‍රික් දෙනිපිටියව හොයාගන්නේ සුනිල් සාන්තයන් කියන ගානාව. මේක සිදු වෙන්නේ කොහොමද? තාත්තා මයි දන්නේ කියලා තියෙන අපි තාත්තගේ ඇත්තට එක්තරා අතීතයක් අපි දන්නේ නැහැ. අපි දන්නේ සාමාන්‍යයෙන් අපිට තියෙන කියන්නේ 75 වගේ කාලෙෙන් තමයි මායියා ගොඩක් අර තාත්තගේ සංගීතයේ දේවල් දන්නේ. අපි මේ ලතා ඇන්ටිලාගෙන් එතකොට තාත්තගේ යාළුවගේ අහනකොට සුනිල් සාන්තගේ අම්මා පුතා ළඟින් ශ්‍රී ලංකාවේ. එතකොට අපිට මේ තාත්ති කියලා තියෙනවා ඒ ආ ඉස්සර ගිටාර් වාදනය හවන්න ගිටාර් වාදනය කරනකොට ඒගොල්ලෝ ජයල පදිංචිලා හිටියේ. ඉතින් තාත්තගේ අයියා බර්ට්‍රම් දෙනිපිටිය. එයා තමයි ඉස්ලාම සුනිල් සාන්ත මහත්මයා පන්තියට ගිහිල්ලා තියෙන්නේ. ගිහිල්ලා හරි මේ මට මතකයි කතාව. වෙන්දන තිබේ. ඔයාගේ ලැප් එකේ තිබුණු අර වීඩියෝ ක්ලිප් එකේ ඔබේ තාත්තා විදේශ රටකදී ওই කතාව ඔහොමම කියලා තියෙනවා. දැන් අපිට පුළුවන් එක නරඹන්න. පෙරදිග මුත්‍රයට කාර්ය මණ්ඩලයේ වෙනුවෙන් සහ රසික රසිකාවන් වෙනුවෙන් මෙහි මොහොතේ අපි පැට්‍රික් ව ඉතාමත්ම ආදරෙන් පිළිගන්නවා. I want Patrick. I want Paul. ඒ කාලේ මම ස්කෝලන කාලේ මම හවයි ගිටාරික කැන් බොක්ස් ගිටාරික අපි පාටිස් වලට මේව වාදනය කරනවා. පාටිස් වල ඉස්සලා නැන්නත් අපි අන්තිම වෙන්නේ ඒ තරමට අපි හවයි ගිටාරික කාලේ දැදී ඔය අතරතුර මේ සුනිල් සාන්ත මහත්මය පන්ති වල කිව ජයල ඒකට මගේ අයියා පොඩි අයියා ගියා මාර්කට් එකට. ගිහලා එයා ඉස්සර සමානේ ගියා. දෙවි සමානේ කියලා යට යන්න පුළුවන් නම් ගියා මල්ලව පොර කරන ඉඳලා යටේ දවසල මට මලි වාරුණා කටිමලි වා යන්නේ කියලා. ඊට ඊළඟ ඉඳ මම ගියා. මම ගියා මේ පන්ති අනිත් අය හොරුදාසින් මාත්තලා තාත්තලා මොකද කියලා මට කිය. ඒකලව සුසුමට මාත්ත අත හිතියන ළමයි අපෝවද නැත්තේ කියලා. පරි කොස්කම් දෙන ආද මලි යන්නේ ඉස්සෙම ඉඳලා. ඉවර තොල ඉඳලා පස්සේ හොම ඉඳතර මේ ඉතින් පරක් මත් සංකේත යා ඉඳලා ඉඳලා සාරේ හදාගන්න පටන් ගන්නවා. ඊට පස්සේ මම සුනිල් සාන්තයන් ඒ මුදල් නොසලකා නොමිලේ උගන්වලා ඒ කියන උද්දීප්තිය පැට්‍රික් දෙනිපිටිය තුලින් මතු කරපු නිසා තමයි ඔහු මෙවැනි නිර්මාණ ගොඩක් මේ ලංකාව වෙනුවෙන් ඉතුරු කරලා ගියේ. මම හිතනවා දිග කතාවකට අපි සවන් දුන්නේ පැට්‍රික් දෙනිපිටියගේ. ඒ නිසාම ඔහුගේ නිර්මාණ දිවියේ ඉතාමත්ම වටින ස්වර්ණමය සාධක අපි ඉක්මනින් ඉදිරිපත් කරන්න ඕනේ. රූපා ඉන්දුමති මේ ගීතය ගායනා කරන්නේ 50 දශකයේ අග
ලංකාවේ ගුවන්විදුලි සංගීතය වෙනුවෙන් එකතු වෙච්ච ගීතයක් විදියට. ලයින්සී ද අල්විස් රචනා කරපු පැට්‍රික් දෙනිපිටිය සංගීතවත් කරපු මේ ගීතය කොතනක හරි ඔබේ කනේ තියෙනවද කියලා හොඳට අහලා බලන්න. දැන් අරපො. Thank you.
සටහන්වල පෙන්නන අර කොල්ල කාලේ පින්තූරයේ හොඳින්ම හඳුනන චරිතය තමයි මෙතන ඉන්න විමලදාස පෙරේර මහත්මයා. මොකද විමලදාස පෙරේර මහත්මයා අදයියේ නෙමෙයි පැට්‍රික් දිනපිටි මහත්මයා ආශ්‍රය කරන්න පටන් ගන්න. ඒකට හුඟක් අතීත කතාවක් තියෙනවා. ඉස්ලාමයට හමුනේ 51 හරි 52 හරි ආද පළවෙනි දෙවෙනි ආධුනික පැය ගුවන් විදුලි ප්‍රෝග්‍රෑම් එකේ තිබුණානේ. ඔව්. ඒ ප්‍රෝග්‍රෑම් එකේ මේ දෙන්න ආව කවුද බර්ට්‍රමුයි පැට්‍රික් අයියයි මල්ලි. ඇවිල්ලා හවයින් ගිටාර් එක ස්ටිල් එක මෙල දෙන්න සෙල්ලම් කෙරුවා. ඒ වැඩසටහනේ මම දුන්න විකට යමනිකාවක්. ඒ තීටි ඉතින් යාළුවුණ මහත් එක්ක යාළු වෙලා එයා මගේ ඇඩ්‍රස් එක ගත්ත එයාගේ ඇඩ්‍රස් එක ගත්ත එතනින්ද තමයි අපි හොඳ යාළුකමක් දිගටම තිබුණේ. ඒ හැම පේම එකම මගේ එයා තමයි සහභාගි වෙලා තියෙන්නේ මේ සංගීතයේ සපයන්ද. ගා දුරට පුංචන් හිනයන්නේ එකෙත් සීටි ගීතනු වට මියසික් දාලා ඔක්කොම ලියලා ප්‍රැක්ටිස් කරේ රුක්මණි දේවිත් එක්ක මාත් එක්ක ළඟ තියාගෙන පැට්‍රික් තමයි. ඒ කියන්නේ පුංචන් හිනයන්නේ ගීතය ඔබ ලියනවා? ඔව් නෑ මම ලියලා ඉවරයි. මම මොකට සීටි කිව්වා මේ මම මේ වගේ එතනකොට පැට්‍රික් දිනපිටියට ඇවිල්ලා තමයි ටියුන් එක හරියටම මේව කළා සංගීතයේ මෙහෙව්වේ එයා තමයි මේ දෙන්නම ඉදිරිපිටම. කොයිතරම් වටින මේ අතීතයද නේද අපි යෝගේ තව ගැඹුරට එන්න සූදානම්. මොකද පුන්සඳ ඉන්නේ මේ ගීත අපි තෝරාගෙන තියෙනවා මෙතන ගායනා කරන්න. ඒවා ඒ තැන්වලට එනකොට ඔවගේ තව ගැඹුරට යන්න පුළුවන්. දැන් ප්‍රීමාස් මේ සහෝදරගෙන් මම දැනගන්න කැමති විශේෂයෙන්ම දැන් තාත්තගේ සංගීතයට එකතු වෙන විශේෂිතම සංගීත භාණ්ඩය තමයි මේ හවායන් ගිටාරය. මේක කොහොමද මේ ඔබේ පියාගේ අතට එන්නේ? නැත්නම් ඔහු ඒ පිළිබඳ විශේෂඥෙක් වෙන්නේ කොහොමද? මම දන්නේ ඉතිහාසයේදී මේ වාදනයේ මේ භාණ්ඩය මට ලොකු ප්‍රහිලිකාවක්. මොකද ඒකට ලොකු ඉවසීමක් තියෙනවා මේ සෙල්ලම් කරන්න. මොකද ඒකේ තියෙන ආකාර හැටියට වැරදි කරන්න තියෙන ප්‍රමාණය අති විශාලයි. වැරදි වෙන්න පුළුවන් වැඩිපුර. ඉතින් මේ තාත්තගේ තිබ්බ ලুকু ඉවසීමක්. තමයි ඒක වෙන්නේ නැති දායක වෙන්නේ මේ ගිටාරේ වාදනය කරන්නේ. ඒ දවස්වල හවයන් ගිටාරය කියලා කිව්වේ බොක්ස් ගිටාරයකට බ්‍රිජ් එකට පොඩි කෑල්ලක් දාලා ඒ ගිටාරේ වාදනය කරේ බොක්ස් ගිටාරේ නොපිටර ඒක නනිත් පැත්තට හරවල තමයි ඉතින් වාදනය කරේ. ඉතින් ඔක අපි දකින්නේ නැහැ අතටම. තාත්තා කවදද පටන් ගත්තේ කවදද ගිටාරේ මාරු කරේ මම දන්නවා. අලුත් ගිටාර් එක අතට හම්බුනේ තාත්තා සීටිත් එක ලන්ඩන් ගිහිල්ලා ආවෙන් පස්සේ. එතකොට තමයි අපි දැක්කේ මේ 8 string හවෙන් ගිටාරයක් ලංකාවට ආවා කියලා. ඉතින් ඒක අපි ගහන්න උත්සාහ කරාට අපිට ගහන්න ඒක හරි අමාරු ඉන්ස්ට්‍රුමන්ට් එකක්. ඉතින් අපි ඒක ගහන්නේ කතෑරි. දැන් මම හන්දන මල්ලික සෙල්ලම් කරනවා. නැවත් ඒක අසිසිසිව භාණ්ඩයක් සෙල්ලම් කරනවා. කවදද පටන් ගත්තේ කියන එක මම කොහොන කොහෙන් ලැබුවද කියන එක ප්‍රශ්නාර්ථයක්. මම පොඩ්ඩක් කිව්වද තාත්තට ඉස්සෙල්ලාම තිබ්බා 1957 නිෂ්පාදනය කරපු සෙල්මා ගිටාර් එක. ওই ගිටාර් එක තමයි ඔය සුනිල් ශාන්තගේ ගීත වල මේ ළඟදී ආව ප්‍රොෆෙසර් කෙනෙක් කියලා හරි ආසයි ගිටාර් එක බලන් හිටියා. මේකද මේ සුනිල් ශාන්තගේ මේ ගීත වල මේ වාදනයේ ලතා ඇන්ටිගේ ගීත වල වාදින සුසිල් ප්‍රේමරත්නගේ ඉස්සරේ ඒ කාලේ මොකද ගොන්ලි සංස්ථාවට ඉලෙක්ට්‍රික් ගිටාරේ තහනම්. අපි මේ කියන කාලේ 50 දශක වෙනකොට ඉලෙක්ට්‍රික් ගිටාරේ පාවිච්චි කරන්නේ නැහැ. තහනම්. තේරෙන්න බෑ. හැබැයි ඉන්දියාවේ හිටියා වැන් ෂිප්ලි තව දක්ෂ හවයන් ගිටාර වාදක දෙන්න තුනක් හිටියා. ඒගොල්ලෝ පුරුදුලා තිබ්බ මේ හවයන් ගිටාර කියන බටහිර වාදනය නිකන් මේ වීණාවක් වගේ මේ පෙරදිග ක්‍රමයට වාදනය කරා. තාලෙට ගහන්න. තනුවට ලස්සනට අපේ මේ රාගධාරී විදිහට ගහන්න ඉගෙනගෙන තිබ්බා. ඉතින් තාත්තා ඒකත් ප්‍රගුණ කරලා තිබ්බා. ඒකෙද තාත්තගේ හවයන් ගිටාරට විශේෂ අවස්ථාවක් හම්බුණා ගුවන්විදුලියේ බලධාරීන්ගෙන් මේ රෙකෝඩින්ග්ස් වල මේ ලතන් නේද? හවයන් අර මේ තියෙනවා අයෝ අංකල්ගේ පාර රෙකෝඩින්ග්ස් වල
ඒ ගිටාරය තමයි හැම ගිටාරය ගහනවා. ඉතින් මේ මිනිස්සු මේ ඉලෙක්ට්‍රික් සද්දෙට හරි ආස වුණා. ඒක තහන වුණාට අපිට පුළුවන් පෙන්වන්න. ITN එක කියන්නේ ශ්‍රී ලංකාවේ පුරෝගාමී රූපවාහිනිය. මේ අතීත ශිල්පීන්ගේ සියලු පටිගත කිරීම ඉතාම සුරකිව අපසතුව තිබෙන බවට තිබෙන තවත් එක සාක්ෂියක් තමයි මේ ඔබට පෙන්වන්න සටහන්. මේ පැට්‍රික් දිනපිටිය හවයන් ගිටාරයත් එක්ක. ඇත්තටම දැන් මේ රූපරාමු සහ මේ වාද්‍ය භාණ්ඩ පව මට හිතන්නේ කෞතුක වස්තු බවට පත් වෙලා ඔබ තමයි තාත්තත් එක්ක එතන හිටගෙන වාදනය කළේ. මට මතකයි තාත්තා කියන සංගීත භාණ්ඩ විශේෂත්වය තමයි මේක මිනිස්සුගේ කටහඬට ගොඩක් සමීප වෙන ඉන්ස්ට්‍රුමන්ට් එක. ඒ කියන්නේ ගායනා කරන විදියට ගහන්න පුළුවන්. ඉතින් තාත්තා ගහනකොට අපි ආසයෙන් අපිට වෙලා තිබ්බේ අපි දෙන්නට සංගීතය කරන්න දුන්නේ නැහැ. දුන්නේ නැති හේතුව තාත්තගේ ලොකු එකක් තිබ්බා. ඒ දවස්වල මම හිතන්නේ ආනන්ද සම්බුගුණ මහත්මයාගේ සුනුශාන්ත උච්ච සමහරක් දේවල් දැකලා තාත්තගේ අධ්‍යාපනයේ යම්කිසි හැරුම් ලක්ෂයක් තිබ්බනේ. ඒකට බය වෙලා දෝ දන්නේ නැහැ. අපි දෙන්නට අපි කිව්වා පාඩම් කරන්න කියලා. දැන් මේ හැරුම් ලක්ෂය ගැනත් මම සටහනක් යොදන්නම්. පැට්‍රික් දිනපිටිය කියන්නේ ලංකාවේ වෛද්‍ය විද්‍යාලයට තේරිච්ච ශිෂ්‍යයෙක්. ඔහු වෛද්‍ය විද්‍යාලයට නොගිහින් ගිටාරය අතට අරගෙන සුනිල්ශාන්තගේ පන්ති යනවා. දැන් සුනිල්ශාන්තගේ පන්ති ගිහිල්ලා ඉගෙන ගන්න පැට්‍රික් දිනපිටියම තමයි පසුකාලීනව සුනිල්ශාන්තයන්ගේ විශේෂ වචනයක්. ඔහු පුන පුනා හුඟක් තැන්වල ප්‍රකාශ කරලා තියෙනවා. සුනිල්ශාන්ත ඔහුට කියලා තියෙනවලු මේ දන්න දේ කාටවත් උගන්වන්න පසුබට වෙන්න එපා කියලා. කීර්ති පැස්කුවල් ගීත ගායනා කරලා යන්න හදනකොට නෑ ඉන්න ඔය ගැන කතා කරන්න කියලා මම මේ ඉන්දෝ ගත්ත ඔය කාරණාව අහන්න. කීර්ති පැස්කුවල් කියන්නේ ඇත්තටම පැට්‍රික් දිනපිටියගේ හොඳ ගෝලෙක්. අනිවාර්යයෙන්ම මම ගායකයෙක් හැටියට මේ ශාස්ත්‍රයට පිවිසුණා නම් ඒකට මූලික අඩිතාලම තැබුවේ මට අත දුන්නේ පැට්‍රික් දිනපිටිය කියලා කියන එක මට ප්‍රසිද්ධියම කියන්නට ඕන කරන කාරණාවක්. මේ වැඩසටහනට ගෙන්නලා මේ වැඩසටහනේදී මේ පුතුන් දෙදෙනා ඉදිරියේදී මට මේ කියන්න හම්බෙච්ච එක ලෝකෙටම කියන්න හම්බෙච්ච එක ලොකු වාසනාවක් හැටියට මම සලකනවා. මොකද මම නුවර ඉඳලා කොළඹට ඇවිල්ලා මේ සංගීත ශාස්ත්‍රයේ ඔය ශිල්පීන් සමග යම් යම් සංගීත වාදන වලට සහභාගි වෙනකොට මම ගායකයෙක් කියලා මට තැනක් තිබුණේ නැහැ කොළඹ මේ අගනුවර තිබුණ වැඩවලදී. වාදකයෙක් හැටියට මට පොඩි පොඩි සංගීත භාණ්ඩ වාදනය කරන්න තමයි තිබුණේ. ඒ අතරතුර පැට්‍රික් දිනපිටිය මහත්මයාගේ සංගීත කණ්ඩායම පැට්‍රික් දිනපිටිය කොම්බෝ සංගීත කණ්ඩායමේ ගායනයට මගේ හැකියාව ගැන ආරංචි වෙලා එතම මම ගායනා කරනවා දැකලවත් නෙවෙයි ආරංචි වෙලා කිව්වා කීර්ති එන්න මගේ බෑන්ඩ් එකත් එක්ක සින්දු කියන්න කියලා.
ඉතින් මම ගිහිල්ලා එතුමාගේ මම මගේ වාදන භාණ්ඩයේ බේස් গিටාරය. නමුත් මම බේස් গিටාරය වාදනය කරන්නේ මේ සංගීත කණ්ඩායමේ ගීත ගායනා කරා. මම නිත්‍ය ගායකයෙක් හැටියට මේ කණ්ඩායමේ ගීත ගායනා කරා. මේක තමයි මට ලැබිච්ච මූලික අඩිතාලම මේ කොළඹ අගනුවරට ඇවිල්ලා මේ පොළොවේ පය ගහලා ගායකෙක් හැටියට ගමන ආරම්භ කරන්න මට ආරාධනා කරේ පැට්‍රික් අයියා. ඉතින් මට ඒක එදා දේවත්වෙන් මම සලකනවා. එදා සිට අද දක්වා මම සහෝදරයන් හැටියට මහේෂ්වත් ප්‍රීමස්වත් අද දවසෙත් මම ගෞරව කරන සංගීත ශිල්පීන් හැටියට ඒ තාත්තගේ මට ලැබිච්ච ඒ ආශිර්වාදය නිසාම මේ දෙදෙනාට මගේ ආශිර්වාදයත් එක්ක මේ ගමන ඉතාමත් ශක්තිමත් ගමනක් යන මම හැම විටම මේ ඇත්තට අත්වල බැඳගෙන ඉන්නවා කියන එකත් කියන්නට ඕනේ. මේක මේ එතුමාගේ වාදන කෞශල්‍ය ගැන අපි කතා කරනකොට දැන් සුරේ මේ ගායනය කියලා කියන එක ඉතාමත් අසීරු කාරණාවක්නේ. කෙනෙකුට හොඳ සුවිශේෂී ගායනයක් කරන්නටන් ඔහුට ඇතිබිය යුතු දක්ෂතා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ මේ පදමාලාවක් අරගෙන තනුවක් ගායනා කිරීමෙන් පමණක්ම ගායකෙක් වෙන්නේ නැහැ. ඒ ගායනයට සුවිශේෂ වූ තාක්ෂණික ක්‍රම තියෙනවා, ඒකට ඇතුළත් විය යුතු. සහ හැඟීම් මේ සියල්ලක්ම එකතු වුණොත් තමයි ගීතයක් තව කෙනෙකුට රස විඳින්න පුළුවන් මට්ටමකට එන්නේ. එතකොට ඒ තුලින් අපි කෙනෙකුගේ හදවතට ලං වෙනවා. හැබැයි සංගීත භාණ්ඩයක් කියන්නේ අජීවී වස්තුවක්. මේ අජීවී වස්තුවට කොහොමද මේ ඒ ප්‍රාණය දෙන්නේ කියන එක ඇත්තටම තමයි අසීරු කාරණාව. මේ හවයින් গিටාර එක කියන සංගීත භාණ්ඩේ පුළුවන් මේ ගායනයට තියෙන සියලුම තාක්ෂණික දේවල් ඇතුළත් කරලා අර ගීතයක තියෙන උඩට මීර රසය, ඒ වේරියේෂන්, ඒ හැඟීම්, හඬ උස් පහත් කිරීම සියල්ලක්ම දක්ෂ වාදකයෙකුට අර හවයින් গিටාර තුලින් ගන්නට පුළුවන්. ඉතින් මේ පැට්‍රික් දිනපිටි කියන ශිල්පියාට තිබුණ එවැනි අති සුවිශේෂ දක්ෂතාවයක්. ඒක තමයි අපි දැක්ක ඉස්සෙල්ලා එතුමාගේ. දැන් කීර්ති ඒ සඳහන් කරන දක්ෂතාවයන් සියල්ල එකතු කරලා ඒ දක්ෂතාවයන් පිරි මිනිස්සේ තනුවක් නිර්මාණය කරනවා කියන්නේ මම හිතන ඊටත් වඩා හොඳ දක්ෂතාවයක්. දැන් ඒකේ පැවතීමේ ලක්ෂණ අපිට මතු කරන්න පුළුවන් හොඳම තැනක් තමයි මිල්ටන් මල්ලවාරච්චි. මිල්ටන් මල්ලවාරච්චි පොප් ගායන ශිල්පී. නැත්නම් ජනප්‍රිය ගායන ශිල්පී බර්ඩ් පත් කිරීමේ පිටුපස රැඳෙන සංගීතමය රචනය පැට්‍රික් දිනපිටිය කියලා මට වෙලාවකට හිතෙනවා. ඉවුරුතලා ගීතය චුට්ටක් අහලා බලන්න. මම මේ කියන කාරණාවට උදාහරණ කොට ඔබටත් සාක්ෂි දරන්න පුළුවන්. එන්න ලලිත්. Kadupul nelala pinisela ranguya patala amunala kadupul nelala
අලිතුත් ඇතරම මේ අපේ මේ කතානායකයාගේ සංගීත කණ්ඩායම නියෝජනය කරපු ශිල්පී පැට්‍රික් දිනපිටියගේ සංගීත කණ්ඩායමේ හිටපු ශිල්පියෙක්. දැන් මේ මේ ගීතය ලලිත් ගායනා කරන අතරතුරේ පසුබිමෙන් ඔබ දකින්න ඇති මේ කීර්ති ගිටාරේ නැතත් ගිටාරේ රැඳිලා ඉන්න දර්ශන. මොකද මේක මේක අමු සජීවී වැඩසටහනක්. ඒක නිසා ඒවා පේනවා. එතකොට මේ කීර්ති ඒක අපිට තව කාරණාවක් මතක් කරනවා. එකක් ඔබ මේ බේස් ගිටාරේට යොමු කිරීම. ඒ කාරණාවත් එක්ක ලංකාවේ මේ පටිගත කිරීමේ කලාවට බේස් ගිටාරයයි එකෝස්ටික් ඩ්‍රම් සෙට් එකයි එකතු කර ගැනීමේ පුරෝගාමී මේවර කරන්නේ පැට්‍රික් දෙනිපිටිය. ඔව්. මම හිතනවා ඒක මේ රෙකෝඩින් කලාවේ ලොකු සම්ප්‍රදායක් කියලා. දැන් දැන් මේ ගීතේ ඇත්තටම විශේෂයෙන් අරගත්තම මේ ගීතේ තියෙන අර බේස් පැටර්න් එක ටින් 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 ඒ වගේ ඒක මේ ඒක නිසා මේ ගීතයට ලොකු ආලෝකයක් ලැබුණා. දැන් ඒ කියන්නේ මතක හිටිනවා මේ දැන් අපි දැන් සංගීත කණ්ඩායමේ දැන් වාදකයෝ හැටියට දැන් කන් දෙන දැන් ගායනයේට පදමාලාවට ඒ තනුවට ඕක හඬට අමතරව මේකේ සංගීත භාණ්ඩවලට යොමු කිරීම සංගීත භාණ්ඩ වෙත ශිල්පීන්ව එහෙම නැත්නම් තව තරුණ අයගේ උනන්දු ඇති කිරීම සිදු වෙනවා මෙවැනි විශේෂ සංගීත භාණ්ඩවල සංගීත රටාවන් යොදා ගැනීම. ඒ වගේම ඩ්‍රම්ස් වල යම්කිසි විශේෂ ඩ්‍රම් බ්‍රේක්ස් තියෙනවා විවිධ විදිහේ බීට්ස් තියෙනවා ඒ සංගීත සංකලනයේ තියෙනවා. ඉතින් මේවා ඒ යුගයේදී ඒවා හොඳටම අලුත් දේවල්. ඒ යුගයට අලුත් දේවල්, අලුත් නිර්මාණ. එතකොට ඒව දිහා තරුණ පිරිස යොමු වෙනවා වැඩි. ඉතින් එවැනි නිර්මාණකරنده පැට්‍රික් දිනපිටි කියන මේ ප්‍රවීණයාට ඉතාමත් සුවිශේෂී දක්ෂතාවයක් තිබුණා. ඔහුගේ මේ නිර්මාණ ඔහු විසින් කරපු ඔහුට සජීවී ඒ කියන්නේ ඔහුගේ ඔහු තුලින්ම නිර්මාණය වුණු දක්ෂතාව කියලා තමයි මට හිතෙන්නේ. මොකද එවැනි නිර්මාණ බොහොමයක් තිබුණා. දැන් විශේෂයෙන්ම සීටි ෆර්නාන්ඩෝ කියන අපේ ප්‍රවීණ ගායන ශිල්පියාගේ ගීත ශෛලිය නව ආරකට ගෙනිලා ඔහු බටහිර ආරේ ගායකෙක් බවට පත්වෙන්න ප්‍රධානතම හේතු වුණේ පැට්‍රික් දිනපිටියේ සංගීතය. පසුබිම් සංගීතය කියන එක තමයි ඒක අපිට අවිවාදයෙන් පිළිගන්න තියෙනවා. මොකද හේතුව ඒ ඔහු වෙනස් ආරකද බටහිර සංගීත භාණ්ඩ හවයින් ගිටාරක ඩ්‍රම්ස් බේස් මේ සංගීත භාණ්ඩත් එක්ක ඔහු නිකන් මේ අලුත් ආලෝකයක් කරගෙන ලොකු පෙරනිකාර ගායකෙක් වගේ ඉස්සරහට එන්න ඔහුට සහයෝගය දක්ුණේ පැට්‍රික් දිනපිටියේ මේ සංගීත පසුබිම. සීටි සහ පැට්‍රික් දිනපිටිය කියන්නේ ඇත්තටම අද මේ කතාවේ මාතෘකා ගොන්නක්. ඔහු සහ ඒ වටා තියෙන නිර්මාණ ගොඩක් අපිට අලුතෙන් කතා කරන්න ඉතුරු වෙලා තිබෙනවා. ඒ අතරේ මහේෂ් දිනපිටිය දැන් ඔබේ තාත්තා චිත්‍රපට ගීතයට කොහොමද දායකත්වය දැක්වේ? ඔහු චිත්‍රපටවලට බහුල ලෙස සම්බන්ධ වුණාද? කොහොමද ඒක කතාව? මං හිතන්නේ තාත්තට කලින් හිටිය තාත්තට සීනියර් කියලා අපි කියන්නේ BS පෙරරගෙන සංගීතඥ තාත්තා වගේම ඌටත් හැකියාව තිබ්බා. ඒ කියන්නේ බටහිර සංගීත භාණ්ඩ සැක්සෆෝන්, වයලින්, සිතාර්, තබ්ලා මේ සියලු මේක දේවල් එකතු කරගෙන මම හිතන්නේ ලත ඇන්ටිල රේඛාවේ දැන් සුනිල් ශාන්තර පාචිකන එයාව. BS පෙරර අකල් මරණයට ලක් වෙනවා නේද? අකල් මරණයට ලක් වුණාන් පස්සේ මම හිතන්නේ එතන පොඩි හිඩසක් ආවා. මේ සංගීතයේ කීමේදී දැන් චිත්‍රපටි එතන චිත්‍රපටි වලට මම හිතන්නේ දක්ෂ ලොකුවෙම නම තිබි මුතුසාමි කියන පුතේ ආර් මුතුසාමි. ඒතර තාත්තා ඉස්ලාම කියලා තියෙන ඔහු සංගීත ස්වර පස්තාර ලියන්න පටන් අරන් තියෙන්නේ තාත්තට ලොකු හැකියාවක් තිබ්බා. ඒ කියන්නේ ආව මම හිතන්නේ සේරමණේ ශේත්‍රින්න යාගේ මිත්‍රිය හඳුන්ලා දෙන්නේ ලංකා හිටිය වේගවත්ම මියුසික් නොටේෂන් මේ සිංහල සහ
බටහිර මේ දෙකේම අති දක්ෂ මේ යාට මිනිසුන්ට ලියන්නේ මිසල් ගහ. ඔව් ඉන්ස්ට්‍රුමන්ට් එක නැතුව. මිසල්ගෙන් තමයි. ඒ හැකියාව නිසා ඔහුව ගොඩක් අය පාවිච්චි කරා චිත්‍රපට සංගීතෙදි. TR පාපලා PL සෝම්බාල තාත්තිගේ. PL සෝම්බාල දිගටම. දිගටම තාත්තිගේ හරි තාත්ති හොඳ හිතවද ඒක රොක්සාමි අංකල්ලා. ලතීෆ්ලා මේ සේරම මේ මේ සේරම එක ගොඩේ තමයි මේ චිත්‍රපටි කරේ. දැන් දැන් විමලදාස පෙරමාත්මා දැන් මම අහලා තිනවා මේ පැට්‍රික් දෙනපිටිය යොදා ගන්නවා චිත්‍රපටවල මේ නොටේෂන් ලියා ගැනීමේ කටයුත්ත සඳහාම කියන කාරණා. මොකද ඒ තරම් අපූර්ව සංගීත සංයෝජනයකින් යුතුව මේ නොටේෂන් ලියනවා කියන කතාව. ඇත්ත වශයෙන්ම පැට්‍රික් වනේ හැම චිත්‍රපට සංගීත මේ අධ්‍යක්ෂකවරයෙකුටම පැට්‍රික් නැතුව බෑ. පැට්‍රික් ඉන්නම ඕනි පස්සේ. ඉඳලා එයා ලියන්න ඕනේ මේ නොටේෂන් මම හිතන්නේ ඒක රෑ වෙනකොට සිනු 10න් වගේ නොටේෂන්ස් ලියනවායි. ඒ තරම් දක්ෂයි. ඉතින් එයාව අවශ්‍යමයි හැම සංගීත අධ්‍යක්ෂකවරයෙක්ම එයායි වගේම හැම ගායකයෙක්ම. මොකද එයාගේ පිටිපස්සේ ඉන්න හැම ගායකයෙකුටත් පැට්‍රික් ඕනේ. පැට්‍රික් තමයි එයා ඕනේ. එයාගේ දක්ෂකම් තියෙනවා. දැන් තව එක උදාහරණයක් කියන්න මේ ළඟදී මේ මේ වැඩසටහන ගැනම කතා කරනකොට මට හමුණා මහාචාර්ය සුනන්ද මහේන්ද්‍රයන්. දැන් BBC වැඩසටහනට සහභාගී වෙනවලු පැට්‍රික් දිනපිටිය, සීටි ෆර්නාන්ඩු සහ මේ අපේ මහාචාර්ය සුනන්ද මහේන්ද්‍ර. දැන් යම්කිසි අසනීප තත්වයකින් පෙරලා ඉඳලා තියෙනවා එදා සීටි ෆර්නාන්ඩු. ඔව්. උග්‍ර ආබාධයක් තිබිලා තියෙනවා. අන්න කතාව කියන්නකෝ. තාතික ප්‍රෝග්‍රෑම් එකදී යාලට වාගේ වා මේ වට අමතක නොවන සිද්ධු මොනවාද කියලා. ඔව්. එකක් කියලා කියලා තිබ්බා මේ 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 BBC ලොකු ඕකෙස්ට්‍රා එකකින් දලා දිනවා ඒක ප්ලේ කරන්නේ ෆස්ට් ෂෝ එකට. මේ සීටි ෆිනාලේ උග්‍රවාදයන් නිසා මේ මේ සේරමල මේ ගීතවල මේ ස්වර මේ මේ පිච් එක බස්සන්ඩු උනාලු නෝට්ස් එකකින් හරි දෙක එක මාර්ගෙන් දෙකකින් වගේ. එතකොට තාත්තර මේ පෑ දෙකක් තුනක් ඇතුළත මේ කාලේ මේ ෆොටෝකෝපි මොනවත් නැති කාලයකනේ. මේ මුළු ඕකෙස්ට්‍රා එකට මේකෙන් ෆ්ලූට් ක්ලැරිනට් තිබ්බ ඕකෙස්ට්‍රා එකටයි මේ හැම එක්කෙනාටම නොටේෂන් ලියන්න උනාලු මේ මේ දඩබඩ ගාලා ඕක ලියනකොට මට මේ ඡායාරූපයක හඳුන්වා දෙන්න අවස්ථාව ලබා දෙන මේ තියෙන BBC පටිගත කිරීමේ සිදු වෙච්ච වෙලාවේ මේ ඒ වෙලාවේ ඉන්න මේ සුදු ජාතිකීන්ගේ වාදන සහයෝගයත් අරගෙන සීටි ප්‍රනාන්දු ගායනා කරන අවස්ථාව මෙතන පැට්‍රික් දිනපිටිය මහත්මත් ඉන්නවා ඔය කතාව කියන්නේ එතකොට ඔතන ඒ වෙලාවේ ඕකෙස්ට්‍රා බලන්න ඇවිල්ලා තිනවා ජෝර්ජ් හැරිසන් කියන බීඩල්ස් මේ පොප් සංගීත කණ්ඩායමේ ඒ බේස් গিටාර් වාදකයා. එයා තාත්තෙන් අහලා තිනවා වා කොහොමද මේ කරේ කියලා. තාත්තා අහලා තිනවා මොකද්ද කියලා. තාත්තට තේරෙන්නේ නැහැ. ඇයි එහෙම අහන්නේ කියලා. නෑ how did you do it කියලා අහලා තිනවා. මොකද්ද? What? No do right like that කියලා. ඒක තාත්තා කියලා ඒක ඒ තමයි යාට සුනිල් සාන්තරය වඳින්නේ ඒක නිසා. කියන්නේ යාට මේ ස්වර ඥානය යාට දීලා තිනවා අපේ තාත්තා බටහිර සංගීතය තනියකින් ගෙන තිනේ සුනිල් සාන්තගෙන් නෙමෙයි යා මං හිතන්නේ යා බොහොම නෝන තියෙන පුද්ගලෙක් යා තනින් ඒ ඉන්ස්ට්‍රුමන්ට්ස් ඒ නෝන ඉතින් ඒ වගේ මේ අර ඒක තමයි යා එක එක දක්ෂතාවයක් කියලා කිව්වේ මුළු ඕකෙස්ට්‍රා එකටම යාට ලියන්න වුණා කියලා පොඩි පොඩි කාලයක් ඇතුළත මට ටියුලින් ජයරත්න මහත්මයා කිව්වා සී නිවුස් ද ලංකා වෙබලේ යනකොට සින්දු මගදී යන ගමන් පාට ඉරලා දුන්නලු ටන් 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 යනගම දුන්නොල මේක තියාගන්න මම තැන කියන්නම් කියලා. කියන පැට්‍රික්ට මේ මම අලු සින්දුවක් කියන්නේ නැන මේ මොකද්ද කියලා ඉතින් මං කව මේ අලුතෙනි වලමෝහනේ ඇවිල්ලා කියන ජනප්‍රිය ගාන මං කව කීනේක බලකාලි කියලා සින්දුවක් කියන එක පුළුවන් නම් අලු ෂෝ එකේ කියමු කියලා. ඉතින් මල් ළඟට ආවා ගැහුවා විශේෂකද මොකක්ද? හරි අමාරුයිනේ ලිව්වන් ලියලා ගැහුවා ෂෝ එකේ. ඒ තරම් දක්ෂතාවයෙන් මේ අද પરම්පරාවට මේවා මේ හොඳ උදාහරණ. අවම වශයෙන් පැට්‍රික් දිනපිටිය දැනට වාර්තා වෙලා තියෙන විදිහට සිංහල චිත්‍රපට 200කටවත් සොර ප්‍රස්ථාර ලියලා තියෙනවා. ඒ පටිගත කිරීම වලට කියලා තමයි සටහන් තැවෙන්නේ. දැන් සූදානම් වෙන්නේ ඔබතුමියගේ මේ සහභාගීත්වය සැඟවුණු මණිකක් චිත්‍රපටයේ මේ ගීත නිර්මාණය කරන්න පැට්‍රික් දිනපිටිය. ඔව් අපි මේ මායි දන්දස කියපු සින්දුවක් ඉතින් අද ලොකු පුතාට එන්න වැලස්සන ඉපමදි. මට පුතා කිව්වා එයා හිතන් හිතලා තිබුණා මේ ගීතේ නිර්මාණය කරේ මුතුසාමි කියලා. ඒක සුනෙත් මට කිව්වේ. ඔබ පස්සේ දැනගත්තලු පැට්‍රික් අකල් මේක කරේ කියලා එහෙම. ඒ ටයිප්. කනරත් අභිෂේකරෙන් තමයි ගීතය රචනා කළා තිබෙන්නේ. Thank you.
ඒක දෙටියක් සීටි ප්‍රනාන්දුගේ ගී නිර්මාණ ඇතුළත් මේ ගීත ඇටියේ සම්පූර්ණ වශයෙන්ම පිටුපස මේ ගීත ඇටිය බැලුවොත් එහෙම එයි අඩංගු වෙලා තියෙනවා මේ මියුසික් ඩිරෙක්ෂන් පැටික් දෙනිපිටිය යනුවෙන් ඒ වගේම මෙලඩියන් මියුසික් සීටි ප්‍රනාන්දු යනුවෙන් තමයි සටහන් වෙලා තිබෙන්නේ. ඉතින් මේ තැටිය අතට ගන්න විශේෂ හේතුවක් තිබෙනවා. දැන් ඒ සූර්ය රෙකෝඩ් එකනේ. නමුත් සීටිගේ හුඟක් ගීතාවේ ඒ යුගයේ කොලම්බියා රෙකෝඩ් එකේ මේ තියෙන්නේ සීටිගේ ගීත 24ක් අඩංගු වෙලා තිබෙන තැටි දෙකක්. මේ තැටි දෙකේ තියෙනවා සීටිගේ ජනප්‍රියම ගීත ටික. එතකොට මේවා ඒ කාලේ ආවේ. හැබැයි මේ ගීත හැම එකම සඳහන් වෙලා තිබෙන්නේ මියුසික් අරේන්ජ්මන්ට් ඩිරෙක්ෂන් කියන කාරණාව තමයි පැට්‍රික් දිනපිටියට සටහන් වෙලා තිබෙන්නේ. නමුත් සීටි සහ පැට්‍රික් සංයෝගය පිළිබඳ කතා කරනකොට හිමලදාස පෙරේරා මහත්මයා අපිට සීටිගේ ගීත තුළ පැට්‍රික් දිනපිටියගේ භූමිකාව පිළිබඳ ඊට වඩා ගැඹුරෙන් කතා කරන්න පුළුවන්. එතකොටම සීටිගේ හැම සින්දුවකම සංගීතයේ සීටියයි හොඳ යාළුව දෙන්න. හොඳද? ඒ සින්දු ගත්තම ඒ හැම සින්දුවකම පැට්‍රික් එයාට ඉන්න ඕනේ. පැට්‍රික්ට කියලා තමයි දනුව පොලිස් කරලා ගන්නේ. හොඳද? එයා සීටිය හදපු තනුවක් ඕකවන් අන්තිමට පැට්‍රික් ගියතේ වැඩි තියෙන්නේ. එයා තමයි යාළුව සංගීතයේ මෙහෙවල ලක්ෂණට මේ හොඳට දැන් මගේ සින්දුවක් තිබුණා ඒකේ පුහුණු මේ ප්‍රැක්ටිස් කරලා මේ ඔබනේ රචනා කරන්න පුන්සඳින එන්නේ කීයද? ඔව්. ඒ රචනා කළ එකට තනුව යොදපු ආකාරයෙන් පොඩ්ඩක් කියන්න. ඒ වචන දැම්ම ඉස්සෙල්ලාම සීටි කිව්වා මේ වගේ සින්දුවක් එයාට ඕනේ. හොඳද? ඊට පස්සේ මම වචන දැම්ම ඔය වචන ටිකට පුන්සඳින එන්නේ වනමල් පිබිදෙන ලක්ෂණ ඔබ මුණේ දැක්කම නෝ මැනිකේ කිය. දැම්මම මේ මේ සීටි ආසයි තුන සීටි පස්සේ කිව්වා මේකට මේ චුරු වචන දාන්න කියලා දැන් බාහිර දාන්න. කියලා දැන් මේ කායකද කියන්නේ කියලා සීටි මයින් ඇහුවා. මම කොයා කැමතිද රුක්මණී දේවී එක කියන්න. පස්සේ මම ගිහලා දේශයකට පුළුවන්ද මේ සීටි එක මේ සින්දු අයියෝ කොච්චර හොඳද මම ආසාවෙන් කියනවා. හරි කැමැත්තෙන් එයා කැමති වුණා. කැමති වෙලා සින්දුව පස්සේ ඉතුරු හරියත් හැදුවා. හැදුවට පස්සේ පැට්‍රික් තමයි ඇවිල්ලා සීටි ළඟ තියලා මමත් එතන හිටිය පැත්තක පුහුණු කෙරෙව්වෙ මෙහෙමයි මෙහෙමයි මේක මමවත් නොදන්න සංගීතය උඩ යනවා යට යනවා කියලා. මොනද ඒවා හදලා ගත්තේ පැට්‍රික් තමයි. හැබැයි ඇත්ත වශයෙන්ම පැට්‍රික්ට මේ මේක දෙන්න ඕනේ ටයිටල් එක මේ නාමය දෙන්න ඕනේ. අපිට පුළුවන් විමලදාස පෙරේරා මහත්මයා අද මෙතන ඉන්න වෙලාවේ එතුමා රචනා කළ පුන්සඳහිනේන්නේ ගීතේ කොටසක් හරි ගායනා කරන්න මම හිතනවා අපි ඉතාම අගය කරන්න ඕනේ. කීර්තිපැස්කුල විතරක් නෙවෙයි ඔබතුමාවත් මොකද අවුරුදු 88ක නේ මෙතනලානේ අගය කරන්නේ. අවුරුදු 88ක නේද? අවුරුදු 88ක මේ මේ ඉතාම දැනුම් කෝෂයක්. මම පොඩ්ඩක් මෙතුමා තමයි මගේ දැනනේ මට කිව්වා යුරි ගගාරි ලංකාවට ආපු වෙලාවේ. මෙතුමා ගීත නිර්මාණ කරා සෙන්පති යුරි ගගාරින් ඔබ නෑ පිලිගම් සමාදරින් අතිගරු යුරි ගගාරින්. ඉතින් මේ ඒ ගීතේ තාත්තා තමයි සිසිර සිනාත්තන් කරලා කට්ටිය තමයි ගීතේ ගායනා කරලා තියෙන්නේ. සිසිරා ඉන්ද්‍රාණි මට නන්දාමාලි මහත්මිය කිව්වා ඒ ගීතේ අත්වල් ගායනයේට එතුමිය ගියාලු මේ මේ එතුමියයි තව හතර පහ දෙනෙක් මේ මේ ගීතේ මේ මෙතුමා මේ කිව්ව ජනප්‍රිය ගීතේට. ඒ වගේම මෙතුමා මට කිව්වා මේ මොහොමඩ් රාෆි ලංකාවට ආපු වෙලාවේ මෙතුමා ගෝනෙදිලි කරුව ප්‍රෝග්‍රෑම් එක තාත්තිය එලම් ඩ්‍රාෆින් කොට ඒක මියුසික් ඩිරෙක් කරා කියලා නේද? සංගීතය කෙරුවේ ඔව් කියලා. සෝම්පාල බාරුවේ හිටියේ නමුත් සංගීතය කෙරුවේ පැට්‍රික් දෙනිපිටිය. හරි. අපේ මේ ධර්මදාස වල්පොල මහත්මයා මතක කරන එයා සිං කෙරුවා. ඒකට ලතාන මට අල්ලගෙන බැරුණේ. ඔන්න දැන් ඔබ මෙතන ඉන්න වෙලාවේ මේ සජීවීව ඔබේ ගීතය නේද? මීට අවුරුදු 50කට 60කට ඉස්සෙල්ලා රචනා කරලද ගීතය කීර්ති කොටසක් ගායනා කරන්න සූදානම් වෙන්නේ. සදහිනෙහින්නේ වනමල් පිබිදින්නේ ලස්සන ඔබේ මුහුණේ දැක්කම නොවැ මැනිකේ කොයිබද ඔබ යන්නේ මේ උදේම අප ලන්දේ මගේ පැල්පත පැත්තේ ඔබ සම්පත
ගෙන එන්නේ. එතකොට මේ මේ අර මල්බර හිමිදිරිය ගීතයට ඔය ගීතේ සමාන වෙන්නේ කොහොමද? නේ ඒක පස්සේ ප්‍රශ්නයක් ආවා. මොකද්ද ඒ කතාව මං කියන්නේ? කෙටියෙන් කිව්වොත්? කෙටියෙන් කියන්නම්. ඔය සින්දුව සීටී වලදී මගේ වැඩසටහන තිබුණා ගීතාංජලි කියලා. හා. මේක ගුවන් විදුලි පෑවගයක් තියෙනවා. ඉතුරු එක පිට එක එක පළාත් වලට සුමාන එකට දෙකකට සැරයක් ගෙනියනවා. ඕක සිං කරන සීටී මනි ওই සින්දුව. එක සැරයක් සීටී පිටරටකට ගිහිල්ලා මම එංගලන්තේ ගිය වෙලාවේ. හා? එංගලන්තේ ගිය වෙලාවේ. එංගලන්තේ ගිය වෙලාවේ. එහෙනම් දැන් මේක මට කියවන්න ඕනේ කොහොම හරි මේක දාන්න. දේශයක් පස්සේ මම තමයි මේ මේ දේශයකට අඳුලා දුන්නේ මේ මේ මෙයාම කවුද මේ මෙයා නෙවිල් ෆර්නැන්ඩෝ මම නෙවිල්ට කිව්වා ඔයාට පුළුවන් මේ සින්දුව කියන්න රූපණීක අද අපේ ෂෝ එකේ කිය. ආ කියන්නම් කොයිදම ප්‍රැක්ටිස් කළා කිව්වා. සමාන දෙයකට පස්සේ සීටි ඇවිල්ලා එන්න ප්‍රශ්නයක්. ඇයි මගේ සින්දුව? මම කියනවා ඔයාගේ සින්දුව මේක මගේ සින්දුව කියලා. සීටි කියලා නෑ මගේ සින්දුව කියලා. ඒකෙන් පස්සේ ගිහිල්ලා තමයි මැනිකේ ඔබේ සිනාවේ මල්බරේ මිදිරියේ ඔය ඒ සින්දුව කියන්නේ මල්බරේ මිදිරියේ තියන්නේ පුන්සඳ නේ නුඹ තියලා තමයි ඒකදහසනේ යට ඕනේ කිව්වේ. ඔව් ඒ ඒ පදහසත් එකයි පදමාලාවේ තියෙන හරියට මාත්‍රා ගානත් එකයි කෝරස් වර්ස් යන විදියත් එකයි ඉන්ටර්ලූඩ් බෙදෙන විදිය එකයි අවසානයේ අන්තිම කෝරස් එක ආරවගෙන විදිය අර විදියටම අන්දර ලාලාලා එකක් තියෙනවා. ඒ කියන්නේ හරියට බැලුවොත් ඒ ගීතේ ගෞරවයත් පැට්‍රික් දිනපිටිය ගාවට යන්න ඕන කියන කාරණා. හොඳයි පියුමේ පැණිපොති ඒ වගේම සිහින ලොවේ සඳවට රන්තරු පුන්සඳ හිනේන්නේ අවදිවන්න රන්වන් රන් කේදි අනිඩිංගක් ඉන්නකෝ මේ සීටීගේ පැට්‍රික්ස් සංයෝගයේ ගන්න පුළුවන් ඊටම අග්‍රඵල හැටියට හඳුනා ගන්න පුළුවන්. දැන් අපි සූදානම් වෙන්නේ ඔය කියන මතක සටහන් එක්ක ලලිත් එස් මෛත්‍රීපාල සූරීන් රචනා කරන ලද මේ සිහින ලොවේ සිහින මැව් මාලි පිළිබඳ ගායන. අපි ගීත ගායනා කරන අවස්ථාවකට මේ යොමුමු. ඊට පස්සේ අපි මේ ගීත ගැන කතා කරමු. නකයි ඔබයි මනාලි දසන් විදස් රකෙලක් වාගේ කොමලි මරගන්න මිහිරේ සිහින ලොවේ මිහිර මැව් මාලි සිනහ නකයි ඔබයි මනාලි දසන් විදස් රකෙලක් වාගේ කොමලි මරගන්න මිහිරේ ඔක සුසුම් පාවේ රස සීන පැතුම් ආවේ නිතරම ඔබේ දෙසයි බලන්නේ පෙම්බිහිරි ගීත රාවේ ඒ බඹර තුඩට ආවේ ඔබේ පිනෙන් බවයි පෙනෙන්නේ කවියන්ගේ අමර ලෝකේ රස දෙමින් නසද සෝකේ සුරදලි ඔබ තවයි ලඳුන්නේ මහද මන්දිරේ සාවේ එනන සුන්දරී මාගේ රෝස මල් කුමාරි මා ප්‍රියාවේ මහද මන්දිරේ සාවේ එනන සුන්දරී මාගේ රෝස මල් කුමාරි මා ප්‍රියාවේ සිහින ලොවේ මිහිර වැව් මාලි සිනහ නගයි ඔබයි මනාලි දසන් විදස් රකෙලක් වාගේ ඔබලි බාරගන්න මිහිරේ සෝක සුසුම් පාවේ රස සීන පැතුම් ආවේ නිතර ඔබේ දෙසයි බලන්නේ පෙම්බිහිරි ගීත රාවේ ඒ බඹර තුරට ආවේ ඔබේ පිනෙන් බවයි පෙනෙන්නේ කවියන්ගේ අමර ලෝකේ රස දෙමින් නසන සෝකේ සුරතලි ඔබ තමයි ලඳුන්නේ
මහද මන්දිරේ සාවේ එනන සුන්දරී මාගේ රෝස මල් කුමාරිවා ප්‍රියාවේ මහද මන්දිරේ සාවේ එනන සුන්දරී මාගේ රෝස මල් කුමාරිවා ප්‍රියාවේ සිහිදලොවේ මිරමැවූ මාලි සිනහ නගයි ඔබයි මනාලි වාගේ ඔබලි බාරගන්න මිහිරේ සිහින ලොවේ මිහිර බැවූ මාලි සිනහ නගයි ඔබයි මනාලි දසවිදා සුර කෙල්ලක් වාගේ ඔබලි බාරගන්න මිහිරේ පීටර් රොසයිරෝ කියන්නේ ඇත්තටම පැට්‍රික් දෙනපිටියගේ හොඳම ගෝලෙක් බව සටහන් තබන්න ඕනේ මට ඔබ සඳහන් කරපු විදිහට මහේෂ්. දැන් පැට්‍රික් දෙනපිටියගේ මේ නිර්මාණත් සීටිත් එක්ක සහසම්බන්ධතාවය වර්ධනය වෙන තව සාධකයක් තමයි දැන් සීටි ෆර්නාන්ඩෝගේ තියෙන බටහිර ප්‍රාසංගික සංචාර විශේෂයෙන් BBC මූලික කොටගෙන. මම කැමතියි ඔබ ඒ පිළිබඳ සටහනක් එකතු කරනවා. මේ සංචාරවලට කොහොමද සංගීත සම්මිශ්‍රණයන් සිද්ධ වුණේ? මම මෙහෙම කිව්වොත් නිවැරදි. අපි ඔතන ওই තාත්තගේ ඉතිහාසය අපි පටන් ගන්නේ මදහරේකින්. හරි. මම පොඩ්ඩක් ඒක පොඩි දෙයක් අතුළු කළත් මම මගේ නැන්දගෙන් දවසක් හැව්වා. අපේ පවුලේ කොහොමද මේ සංගීත පැත්තට යමුනේ? මොකද අපි බෙද පරම්පරාවකින් එන කට්ටිය. ඉතින් මමයි මල්ලි අපි ගිහිල්ලා අපේ මූලික මේක තියෙන්නේ දෙනිපිටිය වැලිගම දෙනිපිටිය. අපි ගිහිල්ලා බලමු තාත්තගේ පරම්පරාව ඔක්කොම බෙද මේක තමයි. ඒ අතරතුරේ තාත්තට තිබ්බ විශේෂ හැකියාවක් මැත්ස් කියන්නේ ගණිතය. තාත්ත විෂයට කරේ ඇඩ්වාන්ස් මැත්ස්. ඉතින් මේ සංගීත ආර්ය ඔය හුඟක් වෙලාට කියනවා බටහිරේ අපි කියනවා චාච රුම්බ සම්බයි වයි මේ වලට රුකුලක් වුණා කියලා හිතනවා මේ මේ සංගීත නිර්මාණය කරන්න. තාත්ත ළඟට අරන් ඉන්න ඔක්කොම මිනිස්සු මේ කට්ටි අරගෙන තාල අරන් ඉන්නකොට තාත්තට හැඩවැඩ දැම්මේ ඒ බටහිර සංකල්ප. ඒක තමයි මම හිතන්නේ සීටි ෆර්නාන්ඩෝගේ අඩිතාලමක් වෙන්නේ. බට එතකොට තාත්තගේ තිබ්බ විශේෂ හැකියාව හින්දා ගොන්විලි සංස්ථාව තාත්තට දෙනවා ලොකු දොරවක් දොරටුවක් කරන ඒ තිබ්බ දක්ෂතාවයට. තාත්ත කරන්නේ මියුසික් මොනවද කරන්නේ? තාත්තගේ සින්දුව සෙල්ලම් කෙරෙනවා. ඒ වගේ ඒ කියන්නේ ඉමේජ්යක් තාත්ත හදාන තිබ්බ. ප්‍රමුඛත්වයක් තිබ්බා. ඒ අතරතුරදී දැන් ඔය කිව්වනේ ඒ දවස්වල කොපි පින්තූර තිබ්බනේ චිත්‍රපට CD SLBC එකට CD මේ තැටි ආපු ගමන් ඉස්ලාම අරන් යන්නේ තාත්තම. ඒ දවස් තිබුණේ රෙකෝඩ්ස් මොකක් තිබුණේ තාත්තම ඒ විලිදී තාත්තට මේ මම කියන්න පොඩ විග්‍රහ කරන්න ගුවන්ලි සංස්ථාවේ ලයිබ්‍රරියට තමයි මේ මේ මේක එන්නේ. ඉන්දියානු ගුවන්ලි සංස්ථාවෙන් අපි මේකට එනවා. ආපහුම කාඩ් තාම පිටයලා නැහැ. දැන් අපේ හිටිය ඒ දාසල හිටිය මේ මේ ඔය මේ හින්දි ගීත නිර්මාණ ගීත කියන නැබ්‍රිච්චකට් ගොඩක් කට් හිටියා. ඒගොල්ලෝ පොර කරනවා ඉස්සලා මේ ගීතය කියන්න. වෙන කවුරුත් කියන්න කලින්. තාත්තා අරන් යනවා ලයිබ්‍රරියකට. අරන් ගිහලා සින්දුව දාලා එයා ටක්ටක් මට මේ ඇන්ජලින් ගුණතර මහත්මියට කිව්වේ. ටක්ටක් ගාලා මෙහෙම කර සින්දුව ලියනවා. ලියුවා මේක අරන් ගිහලා ඉස්සලාම සරල ගියේ මේ කියන කෙනා පුද්ගලයාට තමයි මේ ගීතය ජනප්‍රිය වෙන්නේ. ඔය ජෝතිපාල මහත්මයා කිව්වා ඇන්ජ මොහිදීන් බෙග්ලා මිල්ටන් පෙරේරා මේ සියරවල්ල නොම තරගයකුත් තිබ්බා. වාර කිව්වර බටහිර මේක මං කියන්නේ තාත්තගේ ගීතවල කීර්තිය කිව්වා වගේ මේ ගොඩක් මේ කියන්නේ ඉවුරු තලා රන්මසු නැහැ කියා තරහවනු එපා මේවා සියම මේ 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 හරි රිදමික් ග්‍රූව්ස් එක ෆංක් ග්‍රූව්ස් එක රන්මසු නැහැ කියා ගොඩක් ගීත තිබ්බා. එතකොට ඒ වගේම සීටි ෆිනෑන්ඩගේ ආනේ ඩිංගක් ඉන්නකෝ රන් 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 කෙදි පිරාලා මේ සම්භවයන් ඒවා. එතකොට මල්ලෝ කේරාණි ස්විං ජයි මල් දන් දන් මාහායිදයිලා ආලිංගනේ ස්විං මේ මේ මාහා මේ බෝල් රූම් ඩාන්ස් පියසාදේ රැංගුවේ ඔබයි මේ බෝල් රූම් සංගීතය. අපිට මාහායිදා මේ ගීතය ගායනා කරන්න මේ අවස්ථාවක් කරගන්න පුළුවන් නේද? කීර්ති මානිසාවබ මානිසාවබ නොපිරූ පෙරුම් මිල්ට මල්වාරච්චිගේ ජනප්‍රිය සංගීතය ඉතාමත්ම අපූර්ව මොකද හරි කයම්
මන්දනවා නිදි නැති රාත්‍රියක් බවට පරිවර්තනය වෙලා තිබෙනවා. මොකද ඔබ හීනකින්වත් හිතුවේ නැහැ මේ ගී නිර්මාණය කරලා තිබෙන්නේ පැට්‍රික් දිනපිටිය කියලා. අද ගීතය යම් ආකාරයක කේදිනීය ලක්ෂයන් වලට මුහුණ පාලා තියෙනවනේ. ඇත්තරම කීර්ති අද කවුද මේ ගීත හදලා තියෙන්නේ? මේ ගීත වල සංගීතය යෙදුවේ කවුද? ගායනා කරන්නේ කවුද? මුල් ගීත මේ වගේ තනු නිර්මාණය කරලා තියෙන රචනා කරලා තියෙන කවුද? මේවා අද අවශේෂ සාධක බවට පත් වෙලා තියෙනවා. අවශ්‍ය නැති කාරණා බවට පත් වෙනවා. හැබැයි උන් ගීතේ පමණයි රස විඳින්නේ. ඒකත් සමහර වෙලාවට කවර්ඩ් වර්ෂන් එකකට පරිවර්තනය වෙලා ඒ ගීතය අහන නිසා මේ මුල් ගීතවල මේ වගේ තිබෙන තොරතුරු සමහර වෙලාවට ඔබ අත් නොවිඳිනවා වෙන්න පුළුවන්. ඒ නිසා ඔබට මෙතෙක් හිතපු නැති රහසක් රසයක් ඔබට දැනෙනවා නම් එතනදී මෙතන මම හිතනවා මේ ගීත ඉතාම වැදගත්. ඒ නිසාම තමයි මා නිසා ඔබ නොපිරු පෙරුම් වගේ ගීත අද පරම්පරාවත් ගිටාරය අරගෙන සරලත්වයෙන් යුතුව වින්දනීය මොහොතවල ගායනා කරන්නේ. උදාහරණ ඕනෑතරම් ඉදිරිපත් කරන්න පුළුවන් මේ කාරණාවලට. හැබැයි අද මේ රූපරාම බලලා හෙට දවසේ කවුරු හරි හවයින් ගිටාරයෙන් ගෙනත් උනන්දු වෙනවා නම් අපේ ඊළඟ පරම්පරාව මේ රූපරාම එකට ගොඩක් උදව් වේවි. පිටිපස්සේ ලොකු කැලෙන්ඩරේ ඉල්ලලා නේද ඒ කැලෙන්ඩරේ ඉදිරිපිට පැට්‍රික් දිනපිටියේ වාද්‍ය භාණ්ඩය සමග තියලා අපේ කැමරා ශිල්පීන් කරන ලද ඉතාම අවම පහසුකම් යටතේ කරන ලද වික්‍රමයන් තමයි අද අපි බලන්නේ. මම හිතන අවුරුදු 45ක විතර ඉතිහාසයක් 30ක අවම වශයෙන් 30කට එහා ඉතිහාසයක් මේ ගීතවලට තියෙනවා. පීඑල්ඒ සෝම්පාල මහත්මයා එතකොට ITN එකේ මේ සංගීතංශය භාරව කටයුතු කරපු නිලධාරියා. ලතා වල්පොල මැතිනිය දහස් වතාවක් මේ වැඩසටහන් වලට සහභාගී වෙන්න ඇති. ඒ කාලේ මේ ITN එක ඇතුලේ මේ ශිල්පීන් එකතු වෙනකොට තිබුණු මේ ඇයි හොඳයි ය ගැන මම කැමති ඔබතුමියකින් තොරතුරු දැනගන්න. කොහොමද මේ පටිගත කිරීම වලට කට්ටිය ආවේ? මොනවද එතන පටිගත කිරීම වලදී විඳපු දුක? කොහොමද ඒකේ තිබුණු රහ? දැන් නැහැ නේ ඉතින් ඒ රහ. දැන් ඉතින් මේ රටගෙන තගල වැඩක් නැහැ. ඒක හැම අමතක කළ දාලා තියෙනවා. ඒ කියන්නේ තිබුණු ලෙංගතුකන් අරම ඒ කියන්නේ එකා වගේ කොමලා අදරෙන් සේරම එහෙම කරානේ. ඉතින් එහෙම දැන්නේ ඉතින් දැන් එනවා. අපි වන්දරන්නෙත් නැහැ මිසු සභා කරන්නෙත් නැහැ. ඔයනවා ඉස්සර එහෙම නැහැනේ. ඉතින් ඇවිල්ලා කතාව කරලා හිනා වෙලා සන්තෝෂෙන් ඉඳලා කොච්චර ආසාවෙන්ද අපි සින්දුවක් රෙකෝඩ් කරන්නේ ඉස්සර. උදේට ආපුවම මම අහලා තියෙනවා රෑ දෙකට හරියාම ගෙදර යන්න කියලා ITN එකට ආපුවම. හැන්දෑ හතර ගියාම උදේ පාන්දර 7යි අපි ওই බැල්ම කියනකොට. ළමයි ඉස්කෝලේ ගිහලා තිබුණා. අදට ඇවිල්ලා කියන්න ගන්න දැනුකුත් නැහැ නේ. කල්ලානේ ස්ටුඩියෝ එකේ. ඒ අතීත කැපකිරීම මතක තියෙන නිසාම තමයි අපි අද නොමියෙන සිහිනේ පවා ඔබතුමිය මේ ගෙනල්ලා මේ අතීත දේවල් හාරවුස උසහන්නේ. ඒකේ අන්තිම කාලේ අන්තිම අවසාන කාලේ මම මේ ස්පෙෂල් ඉන්නකොට ගියා. ඒක බලන්න. යනකොට ඉතින් යාට කතා කරන්න මොකද බෑ. ඉතින් එයාලට බෝඩ් එකක් අරන් ආව සිස්ට කෙනෙක් මේ ඇස උගන්නන මොනවද මේ අම්මා හරි මොනවා හරි කියන්න බෑ එයාට කියන්න. තාත කටහඬ නැති වුණා. එයා කතා කරන්න බැරුව ගියා. පස්සේ මං ඇතුළට ගිය ගමන් එයා කංගලුවක් කරගෙන පස්සේ මෙයා මේ අර සුදර සුදේකේ මියුසික් එක සුදර සුදේ මියුසික් කටින් කියලා ඔක්කොම මියුසික් එක කටින් කියලා මේ හරි ආස මුතුසාමිගේ හරි මාස මියුසික් කණ්ඩගේ එහෙම කඳුළු දෙපස්සේ එක්කලා මමත් ඉතින් සින්දුව කිව්වා එයාට ඇහෙන්නේ මඩම හරි අගේ කරනවා තාත්තී සිතාති ස්පිතාලේ ඉන්නකොට ලතා ඇන්ටි මර්සි ඇන්ටි නේද ලතා ඇන්ටි මර්සි ඇන්ටි මේ වගේ මේ ස්වල්ප කලා ශිල්පීන් ස්වල්ප ප්‍රමාණයේ තාත්තා බලන්න ආවේ
තාත්ති ගොඩාක් මං හිතන්නේ මං නම් මට නම් මෙතන 100ක් විතර කියන්න බලන් තාත්ති තාත්තිව නැතිව බැරුව තාත්ති නැතුව රෙකෝඩින් කැන්සල් කරපු ගායකෝ ගාව ගොඩාක් හිටියා. ඒ වුණාට තාත්තිගේ තාත්තිට නැති දුක් එයාගේ යට නැතිච්ච නැති බැරිච්ච කාලෙක ඒ වගේම තමයි මං කැනඩාවේ වෙලාවේ. ඔව් ලතෑන්ටි මං හරි ආදරේ ලතෑන්ටි මොකද තාත්තිට විතරක් නෙමෙයි ලතෑන්ටි හතුරට වුණත් එයා අසනීපකුණොත් මේ ලතෑන්ටි මන්ද එතන ඉන්නවා මන්ද. ඒ වගේ තමයි කීර්තිය මම කියන්නේ කීර්තිය මමත් පොඩි අසනීපයක් මේ දවස්වල මගේ තිබ්බා. මම මගේ වෛද්‍යවරුන් සූදානම් ප්‍රොෆෙසර් නෙවිල්ඩි පෙරේරා ડોક્ટર මුනිප්‍රිය ડોક્ટર හර්ෂණී ડોક્ટર එතකොට ප්‍රොෆෙසර් මැඩම් රංජිනි ගමගේ මේ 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 වෛද්‍යවරු මට මාව සුව කරා. ඒ බෑ සුව කරන්න කලින් ලොකු මුදලක් වගේ තියෙන ලොකු ඔපරේෂන් එකක් කරන්න තිබ්බා එංගලන්තේ වගේ. කීර්තිය ගෙදරට ආවා. කීර්ති මගේ මිත්‍ර පීටර් රොසයිලුයි. ඇවිල්ලා කිව්වා මහේෂ් වා බය නැතුව මේකට මුහුණ දෙන්න. මේ කලාකරුන්ට වෙන මේ අවස්ථාවවලදී දුක් විඳින මේ දුකක් එනකොට ලතා ඇන්ටි කීර්ති පැස්කුවල් පීටර් රොසයිරෝ මරිසල් ගුණතිලක මේගොල්ලෝ හැමතිස්සම මම බය නැතුව කියනවා. මට කිව්වද මහේෂ් යන්න වාට මිලියන කියද්ද ඕනේ අපි සංගීත ප්‍රසංගයක් පාත්තලා ඒක කරන්නම් කියලා. මම දෙයියන්ගේ පිටෙන් දෙයන්වංශික අපේ අම්මලාගේ මගේ දේව මෑණියන්ගේ ඒ සියලු දෙනා පිටෙන් මම සුව කරා. හැබැයි කලාකරු කලාකරු වශයෙන් මේගොල්ලෝ ඉදිරිපත් වුණා. ලතෑන්ටි හැමදාම මම දකිනවා කාටරි අසනීපයක් වුණොත් ලතෑන්ටි එතන ඉන්නවා. මම බොහොම ආදරේ. ඒක අද ඊයේ වෙන දෙයක් නෙවෙයි නේද? අතට මුදල් ප්‍රමාණයක් ආවොත් හැමදාම කොහේ හරි ඉන්න අසරණ කලාකරුවෙක් වෙනුවෙන් නැත්නම් ඒ අය අසරණ නැහැ. නමුත් ඒ අයට දැන් වත්කමක් නැහැ. ඒ මුදලින් භාගයක්වත් අඩු ධර්මයෙන් අරගෙන යනවා බඩුමුට්ටු ටික කියලා දැන්. හරි. මේ කතා බහේ මේ පැට්‍රික් දිනපිටිය සිනමාත්මක සංගීත රචනය නැත්නම් සිනමා සංගීත අධ්‍යක්ෂණය ගැන කතා කරනකොට සැනකෙළිය අපිට අමතක කරන්න බෑ. මට කිව්වා ඒ කාලේ මේ තරඟේ තිබ්බේ සැනකෙළිය ලසඳයි. මේ චිත්‍රපට දෙකේ සැනකෙළිය මං හිතන්නේ මට කිව්වා උදාහරණ ගෙදර මට කිව්වා මේ තව විදුලි නාලිකාවක සභාපතිතුමිය මට කිව්වා සැනකෙළිය අටපාරක් බැලුවලියා චිත්‍රපටි ගීත නිසා. මේ මේ එතන ගීත මං හිතන්නේ රයක් උපද්දා සමල රෑනක්සේ බොල්පිනි බද මොල් සුජාතන් ටිකේ රණමුණරාගෙන් රණමුණරීල්ලන ඉන්නවන් අද මං හිතන්නේ මරිසල් ගායනා කරනවා. එතකොට තව ගාමිණී ෆොන්සේකා සහ මාල්ලි ෆොන්සේකා ප්‍රථම වතාවට මේ නිකන් මේ දෙබසක් සමග ගීතයක් ගායනා කරනවා. ඒකෙත් ඒකත් තියෙනවා මහද ඔබ නම් එතකොට තව තිබ්බ එකක් චිප්මන්ක් කියන සංගීත මේ ශෛලිය ඉස්ලාම හඳුන්ලා දෙන තාත්තා වික්‍රමයක් නෙමෙයි මර්වින් රොඩ්රිගෝ කියලා දක්ෂ සංගීත රෙකෝඩිස්ට් තාත්තේ ඔහුලා කරා පිපෙන මල්ලකී ජීවිතය කියන ගීතය වික්ටර් රත්නායක ෂූරින් සීඩී ෆොන්සේකා උන්වම හතර දිනකට මර විජයකුමාරත් කාර්යගෙලවන් යනකොට ওই ගීතය යනවා. ඕකේ මැද මේ තියෙනවා චිප්මක් එෆෙක්ට් එක දාලා සින්දුව හදනවා. ඒ සින්දුව මැද්දී මම ආදිනේ ගන්න පුළුවන් නම් ඒ සින්දුව ඉස්සෙල්ලාම මම හිතන ජිප්සීස් ක්‍රොමිට්ටෝ එන්න කලින් මේ 1974 මේ වික්‍රමය ඒකත් ওই සනිගලි මේ චිත්‍රපටියේ තියෙනවා. ඒක චිත්‍රපටියට මේ පොඩේ මට කියන්න ඕන මේ තුමා තමයි ඒ චිත්‍රපටියේ මේ හර්බර්ට් රන්දිත් පීරිස් මහත්තයා දාලා ගියන් පස්සේ මේ තුමා තමයි ඒකේ මේ අධ්‍යක්ෂකවරයා. සනිගලි. ඔව්. ඒ ගීතේ ඒ පොඩ්ඩ මිමල්ලි කොස්ටකින් තමයි ගන්න. ආ අරගෙන ඒක රෙකෝඩ් එක හයි ඩබල් ස්පීඩ් දාන්න ඕනේ. ඉතින් මේ කාලේ මේ මේ මෙව නැහැ. තැටි මේ ට්‍රැක්ස් නැහැ. ඔව්. ඉතින් මේක මේ බොහොම මේ සූක්ෂම කරන්නේ මේ ලදන්නේ. මේ මේ ඊටම හොඳ තැනක් අපි මේ කතා බහේ මේ මේ ඊළඟ අවස්ථාව අපි මේ සැනකෙළියේ එන අර පැරණි නොවන නොම පැරණිය වන රමණීය වන ගීතයක් තියෙනවා මේ ඉන්ද්‍රානි පෙරේරා සහ මිල්ටන් බල්ලවාරච්චි ගායනා කරන ලද සමන රෝණක්සේ කියන ගීතය අදටත් නව යෞවනයෙන් ඉතාම ආදරය කරන ගීතයක් කනුරත්න අබේසේකරයන් තමයි මේ ගීතය රචනා කළේ. එතකොට පැට්‍රික් දිනපිටියගේ සංගීතය අඩු නැතුව මේ ගීතය විඳින්න අපි මේ අවස්ථාවක් කරගනිමු. ඊට පස්සේ අපි ඔය චිත්‍රපටයේ ඉතිහාසය ගැන තව චුට්ටක් කතා කරමු. Thank you.
මගේ දැනට මේ ගීත සමුච්චයත් එක්කම පැට්‍රික් දෙනිපිටිය කියන චරිතය සිංහල සංගීතයේ ජනප්‍රිය චරිතයක් වන්නේ කෙසේද කියන කාරණාව සහ ඉතාමත්ම කතා කළ යුතු ප්‍රධාන චරිතයක් වන්නේ කෙසේද කියන කාරණාව අපිට දැන් ටිකින් ටික වැටහෙනවා. මොකද ඔහු අනුගමනය කරන ලද විවිධ සංගීත චෝණරයන් අද පරම්පරාවේ මූලාරම්භයන් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා අර එක්තරා විදියකින් සුනිල් ශාන්තයන්ගෙන් පටන් අරගෙන ගලාගෙන ගිය සංගීත ධාරාව එක තැනකදී රැස් කරලා බොහෝ තැන් පෝෂණය කරන්න බෙදාහරපු තැනක් විදියට මම දකින්න කීපී ඔහුගේ ගමන් මග. ඒ අධ්‍යක්ෂවරයාගේ සංගීතයේ අදට තියෙන වටිනාකම මේ එකක්වත් අපි මේව පරණ ගීත කියලා පැත්තකට දාන ගීත නෙමෙයිනේ. අද FM තරංග මාලා ඇතුලේ ඇහෙන මේ නාලිකා ඇතුලෙත් මේ ගීත ගැයෙනවා වැයෙනවා ඇහෙනවා. ඔව් දැන් ඇත්තටම මේ අද දවසේ ඉඳගෙන අපි මේ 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 අද යුගයේ ඉන්න වැඩිහිටියන් හැටියට මේ වැඩසටහන නරඹන ලක්ෂ සංඛ්‍යාත වැඩසටහන නරඹන අපේ ප්‍රේක්ෂකයන්ගෙන් හෘද සාක්ෂියෙන් ඇහුවොත් එහෙම ඔබට මතක තියෙන්නේ මොන කාලේ මොන යුගයේ ගීතද කියලා ඇහුවොත් අනිවාර්යෙන් කියන්නේ 50 60 70 80 දශකයේ යම් කිසි ප්‍රමාණයක් කියන ගීත කියන එක තමයි මේ හැම කෙනෙක්ම කියන්නේ. එතකොට මේ යුගයේ ගීත නිර්මාණකරුවන් කවුද කියලා අපි ඔයල බැලුවොත් ඒ දවස්වල හිටපු ශිල්පීන් අරගෙන බැලුවොත් සංගීත ශිල්පීන් ගීත රචකයන් සහ ගායක ගායිකාවන් ඒ ශිල්පීන්ගේ ගීත අදටත් අද විතරක් නෙමෙයි පරම්පරා ගණනාවකට ඉතිහාසයේ වගේම අනාගතයටත් ඉතුරු වෙලා තියෙන්නේ ඒ කරපු නිර්මාණ ටිකම තමයි. ඊට පස්සේ 90 මෑත භාගයට ආපු ගීත නැතුවම නොවේ නමුත් ඒ ගීත ප්‍රතිශතයක් හැටියට ගත්තොත් 10%ක්වත් ඉතුරු වෙලා නැහැ මෑත භාගයේ අර වගේ රසවත් ගීත ගුණාත්මක ගීත බිහි වෙලා නැහැ. එතකොට දැන් මේ අපි විනෝද ගමනක් යනකොට එහෙම නැත්නම් ප්‍රිය සාදයකදී එහෙම නැත්නම් අපි විවිධ උත්සව අවස්ථාවලදී මේ රසවත් ගීත කියලා තෝරගෙන ගායනා කරන්නේ මොන ගීතද? මේ 60 70 80 දශකයේ ගීත. ඒතර ඒ ගීත විශේෂයෙන්ම මේ පැට්‍රික් දෙනපිටිය මහත්මයා ගැන කතා කරනකොට අපිට බොහොම පැහැදිලි එක සංදිස්තර ජලයයි මේ තෙලුයි වෙන් කරා වගේ අපිට පැහැදිලි වෙනසක් දකින්නවා එතුමාගේ සංගීත
ශෛලිය තුළ. මොකද බටහිර සංගීත භාණ්ඩ යොදාගෙන දැන් අපි දන්නවා කණ්ඩායම් සංගීතයේ බටහිර සංගීත ගෝල්ඩන් චයිම්ස් මූන් ස්ටෝන්ස් මේ සංගීත කණ්ඩායම් බටහිර සංගීත භාණ්ඩ එකතු කරා සිංහල සංගීතයට. හැබැයි සංගීත අධ්‍යක්ෂකවරයෙක් හැටියට බටහිර සංගීත භාණ්ඩ යොදාගෙන ගීතවලට යොදාගත්ත කෙනා හැටියට අපිට පැට්‍රික් දිනපිට නම් කරන්න පුළුවන් ඒ 60 දශකයේ ඉඳලා. මොකද ඒක නිසාම තමයි ඔය සීටි ප්‍රනාන්දු මහත්මයාගේ ගීත ඒ තරම් ප්‍රේක්ෂකයන්ට මතක හිටින ගීත බවට පත් වුණේ. මොකද වෙනසක් තිබුණා. ගුවන්විදුලි මමත් පොඩි ඒ දවස්වල ගුවන්විදුලි ඇහෙනකොට නිකන් වෙනම අර ඇහිච්ච ගීතවලට වඩා සම්පූර්ණ වෙනසක් තිබුණා. තව එක දෙයක් තියෙනවා සූර්ය අපිට විශේෂයෙන්ම කතා කරන්න ඒ දවස්වල දැන් මේ විමලදාස අයියා පවා ඒකට සාක්ෂි දරනවා. මොකද මෙතුමාගේ ගීත මෙතුමා කොයිතරම් ගීත ප්‍රමාණයක් රචනා කරලා තියෙනවද කියලා කවුරුත් දන්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. හේතුව තමයි ඒ දවස්වල නිර්මාණයක් කරනවා මිසක් තමන්ගේ නම මේකට මම තමයි මේක කරේ කියලා කියන්න තරම් ලොකු ඌමනාවක් ඒ කාලේ ශිල්පීන්ට තිබුණේ නැහැ. ඒ කියන්නේ විලඳ වටිනාකමකට කරාට වඩා සාමූහිකත්වය සාමූහිකව එකතු වෙලා නිර්මාණයක් කරපේක තමයි උනේ. දැන් මුදලට කරේ නැහැ, නමට කරෙත් නැහැ. ඒගොල්ලෝ කරේ මේ නිර්මාණ ලස්සන කට්ටි එකතු වෙලා හොඳ ලස්සනට හදනවා. එයා කැලලක් දානවා, මෙයා කැලලක් දානවා. අර තවට වචනයක් අලුත් දානවා. ඒ සින්දුවේ තව තනුව පොඩි පොඩි වෙනස්කම් කරනවා. කරලා මේ පටිගත කිරීමක් පවා ඔක්කොම එකට වාදනය කරේ. එකට ගායනය කළේ. අර ලතා වල්පොල මැතිණිය දැන් පොඩකට ඉස්සලා කිව්වේ දැන් නම් ඉතින් මෙලෝ රහක් නැහැ කියලා. ඒ වගේ තමයි. එතකොට මේ ඒක නිසා ඒ වගේ ඒ කාලේ තිබුණු ඒ ගුණාත්මක දේවල් අද කාලේ බිහි වෙනීම සම්පූර්ණ මෑණහිටලා තියෙන්නේ. ඒක තමයි හේතුව. මේ කතාබහේ පැට්‍රික් දිනපිටියගේ සංගීතය තව එක තැනක් තමයි මේ වුලිබෙස්ටියන්ගේ සංගීත රිද්මයන් සහ වේග රිද්මය කියන එක ඒ ආභාෂය තමන්ගේ සංගීතයට එකතු කර ගැනීම. දැන් මම එක තැනකදී මේ වැඩසටහනට සහභාගී වෙනකොට දැන් කණ්ඩායම් සංගීතය ගත්තොත් එහෙම නේද? කණ්ඩායම් ගීත නිර්මාණය කිරීමේ පුරෝගාමී මෙහෙවර පැට්‍රික් දිනපිටිය මහත්මයා කළා. තාත්තා එහෙම කියලා තියෙනවා. මොකද ඒ කාලේ මේ ගුවන්විදුලි සංස්ථාවේ අපේ ඉන්දියානු සංගීතය බොහොම දරුණුවට බල ලෙස තලපදේශ විලි තියෙනකොට පොඩි අවස්ථාවක් ලැබුණා. මේ කියන්නේ නත්තල් සඳහා කතෝලික නත්තල් පැයක් තියෙනවා. නත්තල් කියන්නේ ඔය ප්‍රෝග්‍රෑම් එක සහ බයිලා සඳහා මේ මිනිත්තු 15ක් හරි පැය බයක් හරි මම හිතන්නේ කරලා දිනවා. ඕකේ සාමාන්‍ය නිත්‍ය ගායක ගායකයන් සාමාන්‍ය බොලිබෙස්ටියන් ක්‍රිස්ටිනාර් පෙර ඔය ඩංකන් ක්ලයිඩ් ඒලියන් දසොයිසා මේවා හැබැයි අධීක්ෂණය සංගීත අධීක්ෂණය කියලා පීලිසොම්පල මහත්මයා තමයි උඩින් හිටියේ. හැබැයි මේ ප්‍රෝග්‍රෑම් එකේ වෙලාවේ ගොඩක් අය මට කියනවා මහේෂ් වාගේ තාත්තා තමයි මේ සියලු සංගීතය මේ මෙහෙවන්නේ නිර්මාණය කරා. හැබැයි මේ තනු එහෙම කීර්තිය සේම සාම ඉංග්‍රීසි තනු බයිලවලට ගත්ත තනු නිකන් එක එක මේ මේ දෙමළ පොඩි සංගීත කොටස්. ඉතින් මේ වාස්සේ තමයි මේගොල්ලෝ මේ මට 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 මතකයි එම් එස් ෆෙනාඩෝ ඉස්සලාම මහත්මයා ඒ වලින් බෙස්ටින් මහත්තයට එන්න බැරි විච දාස තමයි එතුමා තමයි ඔන්න ඇවිල්ලා ඒක අඩුපාඩු පුරවලා දෙන. එතරම්ම එයා ජනප්‍රිය තියෙනවා. ඔව් දැන් මේ උදාහරණ අපි නම් මෙතෙන්ද එකතු කරගමු. පැටික් දිනපිටියේ සංගීත කරුණත් අබේසේකරයන්ගේ ගී පද රචන එම් එස් ගේ මුල් ගායනනේ නිලුම් මලේ ප්‍රතිකටලා නේද? අපි මරිසල් ගුණතිලක ඉතාදර ශිල්පිනියට ආරාධනා කරන්නේ මේ ලස්සන ගීතය. මෙතනට අපි එකතු කරමු. මම හිතන්නේ පැට්‍රික් දිනපිටියේගේ අපි නොදකින තවත් සංගීත ආරක් පිළිබඳ කතා කරන්න ප්‍රවිෂ්ඨය මේ ගීතයෙන් අපිට ලබා ගන්න පුළුවන් වෙයි. කඩලා ඔළුව සදාන වලාකුලෙන් රුවල් දමාලා සුලගක් වීලා ඔබ නලවමි පවන් සලාලා ඔබ නකට වෙලා මම කැතුලක් වී
කලප අපිය බාය මිරුංගාලා මම සමනලයක වගේ සරසිලා සොඳුර සොඳුරලා මම කරමලට මියමලා පිළිගන්න පෙති විහිදාලා මෙලු මලේ පෙති කඩලා ඔරුව සදාලා වලා මුලින් රුවල් දමාලා රන් පෙරලෙන පහන ගල ගල මම නිල් දිය දහරක් වෙනවා මම තෙදියේ තන්වන් පාටින් දිලන මාළුවෙක් වෙලා පීනනවා මට හරි හිතයි එහෙනම් අල්ල ගන්නවා මම රිදි දැලක් වාගේ බැවෙනවා මලේ පෙති කඩලා ඔරුව සදාලා වලා මුලින් රුවල් දමාලා ඒ මරිසෙල් ගුණතිලක විතරක් නෙමෙයි අද මෙතෙන්ට මේ සහභාගී වෙන සියලුම කලා ශිල්පීන් දැන් කීර්තිගෙන් ගත්තාම අද මේ මෙතන ඉඳගෙන ලතා බලපල මහත්මිය මායිස්ල මේ ඔක්කොම සහ මේ එකතු වෙලා ඉන්න හැම ශිල්පියෙක්ම ශිල්පිනියක්ම මේ වැඩසටහනට දෙන ගෞරවය සහ ගරුත්වය නිසා ඔවුන්ගේ කැපකිරීම ඉතාම විශිෂ්ට ලෙස මේ වැඩසටහනට යොදනවා පෙර පුහුණු වීම වලට සහ මේ අද අවස්ථාවේ මේ කාටවත් වෙන වැඩක් නැහැ සහ සතමනක්වත් හම්බෙන්නෙත් නැහැ හැබැයි ඇවිල්ලා මේ ශිල්පීන් වෙනුවෙන් මේ කරන්න ඕන යුතුකම් කොටස කරනවා මොකද ඔවුන් කියන දේ තමයි ඇත්තටම මෙවැනි වැඩසටහනක් ඇතුලේ අපි පිළිගුත්තන් පුදනවා කියන කාරණා මම හිතන්නේ ඒක ඒ වෙනුවෙන් සහභාගී වෙන සියලුම කලාකරුවන්ට අපේ ස්තුතිය නිබතව පිරිනමන්න කැමැතියි පැට්‍රික් දෙනිපිටිය අපේ කතානායකයා ඔහුගේ මේ නිර්මාණයන් වල එක කෝණයක් නැත්නම් එක පාරක් දැන් ඔන්න විවෘත වෙනවා එම්එස් ලත් එක්ක මේ නෙළුම් මැලේ ප්‍රතිකරලා වගේ ගීත නිර්මාණය කරනවා වගේම ඔහු මේ වේගරිත්මීය ගීතවලටත් එච්.ආර්. ජෝතිපාල වෙනුවෙනුත් ගී රසක් නිර්මාණය කරනවා. ඔව් මම දැන් තාත්තී මගේ පියා ගතව ජෝතිපාල මගේ මේ නම නම් ටිකක් කියන්නේ මේ සේරුණ හරි සුවඳ හිටියේ කට්ටිය. ඒක නැන්ජලින් ගුණදික මහත්මිය, ලතා වප්පල මහත්මිය, සීටි ෆෙනාන්ඩෝ, මිල්ට මල්ලවාරච්චි, සීටි ෆොන්සේකා, සුසිල් ප්‍රේමරත්න, සිඩ්නි ආටිගල, මල්ලිකා කහවිට, මොරිස් දානායක, ක්‍රිස්ටෝප පෝල්, එච්.ආර්. ජෝතිපාල, කාන්ති වක්වැල්ල, හෙන්රි කල්දේරා, සුජාත අත්තනායක, ඉන්ද්‍රාණි පිනරා, රූපා ඉන්දමති, එම්.එස්. ෆෙනාන්ඩෝ, අයිරින් ඩි අල්විස්, කැමිලස් ඇන්ටන් පීරිස්, ෆ්‍රෙඩි සිල්වා මහත්මයා, අයිබොඩිනිස් මේ වගේ තරහ කට්ටිය මේ සේම් සියලු ජාති සෙට්ටි ආරච්චි මට පොඩ්ඩක් නම් හිතන් ගොඩාක් මිස් වෙනවා මම හිතන්නේ මේ සේරම වල එකට හිටිය මේ එක්තරා පවුලක් වගේ මම හිතන්නේ දැන් ලතා බල්පොළ මහත්මිය සුසිල් ප්‍රපත් මහත්මයා නම ත්‍රස් කරනවා කෙනල්ල ඒ කියන්නේ එක්තරා මේ එක්තරක පවුලක් මේ හිටියේ මේ ඉතින් මේ ජෝතිපාල මහත්මයාට තාත්තා මම ගන්නේ එක්තරා කාලයක ආදර මధుර අතීතේ රන් එපා එන්න කියලා මහදනපති වනබඹරා රන් තිලක මේ ගීත 8ක් විතර මම හිතන්නේ එක්ත මේ HMB තටියකට තාත්තා එකතු කරනවා මේ හින්දි ගීත තනු විදියට. ඇයි සෝතන්ත්‍ර නිර්මාණ හැටියට අර විෂ්ණු දෙවිඳේ ගීතය? ඒක තමයි. සෝතන්ත්‍ර නිර්මාණත් ගොඩක් කරලා තිනේ. එතන වැඩියෙන්ම මට මතකයි ජනප්‍රියුනේ උමයන්ගණියෝ සුල්ලාලිය කියන ගීතයයි. ජෝතිපාල මහත්මයා ඉල්ලීමක් පරිදි මෙතන විෂ්ණු දෙවියන්ට මොනවාරි පිච්ච බාරයක් හරි මොනවාරි කතාවක් ඉඳ මට එහෙම කතාවක් කිව්වා. ඒ අනුව අපරට සුරකින සුර රජින්දේ විෂ්ණු දෙවිඳේ කියන ගීතයයි තව ගීත දෙකක් ඒ තැටි අඩංගු වුණා. ඒවත් ඉතාම ජනප්‍රිය වුණා. එච්.ආර්. ජෝතිපාල මේ ජනප්‍රිය ලයිස්තුවේ අද වෙනකම් පැමිණෙන්නේ. අද මේ අපි දකින්න සුපිරිතරු තරඟවලට එච්.ආර්. ජෝතිපාලගේ උමයන්ගණියෝ ගීතය එකතු වෙන්න.
මේ හේතු වෙලා තියෙන පැට්‍රික් දිනපිටිය හදපු අතිවාරම නෙමෙයිද මේ සංගීතයේදී. ਉਹ හදපු ගීතයට වයසක් තියෙනවද? නැත්නම් මේ ගීතය හෙට උපදින සංගීතයට ඇලුම් කරන අනාගතයේ ඉන්න પરම්පරාවටත් ගැලපෙන තනු නිර්මාණයක් නොවේද? ਉਹ නිර්මාණය කළා තියෙන්නේ. අපිට ඒක මම හිතනවා අපේ හෘද සාක්ෂීන් සහ ඔබේ හෘද සාක්ෂීන් එක්ක ප්‍රශ්න කරන අවස්ථාවක්. ඒක නිසා මේ උමයන්ගණියෝ අහන්න රසවිඳින්න වෙලාවක් කරගන්න අපි සූදානම්. සුරලාලනියෝ ඕනෑනෑ මට කිසිදා රසකාමිනියෝ පුරාජනියෝ පැනයයි දුර පැමිණියදා උමයංගනියෝ සුරලාලනියෝ ඕනෑනෑ මට කිසිදා රසකාමිනියෝ පුරාජනියෝ පැනයයි දුක පැමිණියදා ආදරේ හඳුනයි නම් ඉවසනම් ජීවිතේ වැටහෙනම් මුල්සෙනේ නොබිඳේනම් අනග කැලුම් අමිල නුවන් මැදුරු විසල් පතනෙමි කිසිදා උමයංගනියෝ සුරලාලනියෝ ඕනෑනෑ මට කිසිදා රසකාමිනියෝ රෝරාජනියෝ පැනයයි දුක පැමිණියදා සංගීතය කියන එක වෘත්තිමය වශයෙන් පවත්වාගෙනටත් වඩා වෘත්ති වශයෙන් තමගේ රැකියාවක් වෙනම අවස්ථා කීපයකදී නියෝජනය කළා කියලා මම අහලා තියෙනවා. දිගු කාලයක් ලේක් හවුස් එකේ කටයුතු කළා කියලා මම අහලා තියෙනවා. ඔව්. මම ඇත්තට මේ වෙලාවේ මම මම මතක් කරා අපි මතක් කරේ නැහැ. මගේ මව. ඒ කියන්නේ පැට්‍රික් දිනපිටියේ බිරිඳ සෙල්සි. මගේ දැන් තාත්තිගේ පිටපස්සේ තාත්තිගේ මේ අපි පවුලක් විදියට අපි බොහොම මගේ දැන් සාර්ථක සමාජයට මුණ දීලා තියෙනවා. ඒකට ඒක පිටුපස්සේ දවන්ත චරිතය තමයි මගේ මව. හැබැයි තාත්තයි තාත්ති අම්මි ජීවිතේ පටන් ගත්තේ බින්දුවෙන්. ඒ කියන්නේ ඒ දෙන්නා විවාහ වුණේ දෙමව්පියන්ගේ ආශිර්වාදයෙන් මැද්දේ නෙමෙයි. ඒක අම්මගේ තාත්තගේ තියෙන ලොකු විරුද්ධත්වයක් තිබ්බා. ඒතොර ඒ මානසිකත්වයත් එක්ක තමයි කියන්නේ තාත්තව කට්ටියක් ගහන්න හොයනවා. ওই මානසිකත්වය තමයි තාත්තා සංගීතය කරලා තියෙන්නේ. ඒ 59 ඉඳන් 60 කවනවල
මට හිතන්න බෑ කොහොමද තාත්තා එහෙම ඒ වගේ මිනිස්සු තාත්තට ගහන්න බලන් ඉන්නවා මෙයා හිරේර කන්න බලන් ඉන්නවා ඒ අවස්ථාව කොහොමද මේ සංගීතය කරේ කියලා මම කියන්න ගියේ තාත්තා මගේ ප්‍රශ්නේ රැකියා ඉතින් තාත්තා අම්මට කියලා තියෙනවා මම මේ රැකියාව කරලා පඩිය හම්බ කරනවානේ මේ මේකින් තමයි වා ගෙදර රන් කරන්න ඕනේ සංගීතයෙන් මේ මුදලා බලාපොරොත්තු වෙන්න එපා කියලා මේ ගෙදරට මොකද තාත්තා එතරට මේ මම හිතේ සුනිල් ශාන්තගේ මේ යාගේ දැනුම යා සංගීතේ නෑ නිකන් මිනිසුන්ට දෙනවා අන්න එහෙම යාගේ එහෙම එහෙම චරිතයක් යා ඒකේ මුදලක් හම්බ කිරීමේ පරමාර්ථයක් ගෙදර අම්මට කියලා තියෙනවා මේ සංගීත ගැන එන මුදල ගැන හිතන්න යන්න එපා වා පුළුවන් මේ මේ පඩියෙන් මේ මේ මේක කරන්න කියලා අපි ගෙදර තාත්තා ඉඩම් ඉඩම් අරගෙන ණය වෙලා ගෙවල් හදාගෙන මේ සේරම කරේ මේ බොහොම බොහොම අම්මගේ තියෙන සල්ලි එකතු කිරීම තාත්තා වෙන සල්ලි වලින් අම්මා ලස්සනට ඒක එකතු කරගෙන අපිට උගන්නලා මේ ගෙවල් හදාගෙන ඉඩම් කරගෙන ඒ සේරම කරේ මේ තාත්තා මේ ඒකේ රැකියාව මුල් කරගෙන ඔව් මේ ජනහා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුවේ කටයුතු කරලා ඉස්ලාම සෙන්සස් ඩිපාර්ට්මන්ට් එකට ගඩගරියෝ ඊට පස්සේ ලේකස් බුක් ෂොප් එකේ අවුරු ලේක හවුස් එකේ සහ ලේකස් බුක් ෂොප් එකේ වසර 25ක් විතර ගත යා ඉතමත් ගෞරවාන්විත යාගේ මේ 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 එකේ සභාපතිතුම මතක් කරලා තිබ්බා මොකද දැන් ඉංගලතයන්ට මාස 6ක් සීටි වෙනටත් එක්ක ඩීආර් විජේවර්ධන මහත්තයා ඩීආර් මජ මහත්තයා මේ ආඩ ලීව් දීලා දෙනවා මහේෂ් පැට්‍රික් වා ගිහිල්ලා මෙයාගල හඬව රස්සා තියෙනවා මාස 6කට ඉල්ලපුවා අවුරුද්දකටම දුන්නා කියලා දුන්නා පඩිත් සමග පඩිත් සමග ඔව් එහෙම ඒ වගේ මේ තාත්තන්ට තාත්තා මට කියලා තිනවා යා බොහොම සන්දේශන අර යාගේ රස්සාවෙන් සත්‍යයක්වත් හොරගම් කරේ නෑ කියලා තාත්තා ඒක බොහොම ආඩම්බරව කියනවා ඒ රස්සාවයි මම හිතන්නේ සුනිල් ශාන්ත ආභාසයේ අඩු නැතුව ලැබිලා තියෙනවා මේ මේ කාරණාත් එක්ක අපි ඊළඟ ගීතයට යන්න සූදානම් වෙන්නේ හැබැයි සනකිලි චිත්‍රපටයට ඊට කලින් මේ අර පැට්‍රික් දෙනිපිටිය කණ්ඩායම් ගීත නිර්මාණය කිරීමේ පුරෝගාමි මෙහෙවරක් කළා කියන කාරණාව පිළිබඳ මම හිතන වචනයක් කතා කරන්න ඕනේ මම ඒකට ප්‍රවිෂ්ටයක් ගන්නම් මේ ෂෙල්ටන් වීරරත්නගේ මේ නෙවිල් සහ නොයෙල් කියන කෘතියේ ඌ සඳහන් කරනවා මේ ඉස්සෙල්ලාම මේ EP රෙකෝඩ් එකකට කණ්ඩායම් ගීත රෙකෝඩ් කරනකොට මුලින්ම අරගෙන තිබෙන්නේ EP පළවෙනි රෙකෝඩ් එක හැටියට ෆිලිප්ස් ලේබලේ සමනලයෝ කියන සංගීත කණ්ඩායමෙන් නැලවෙන මවකුලේ පැද්දීමේ ඔරුවේ නැටුම් ගුරුවරි සඳෙලියේ පුංචි ළමෝ කියන ගීතය සමනලයෝ කණ්ඩායම් ප්‍රථම වරට සමාජගත කරපු ෆිලිප්ස් ගීත ඇටිය සඳහා ගීත අනුසා සංගීත සංයෝජනය කිරීමේ කාර්ය සිදු කිරී ඇත්තේ එවකට ප්‍රකට සංගීතකරුවෙකු පැට්‍රික් දෙනිපිටියගේ සහයෝගීත්වයෙන් පැට්‍රික් දෙනිපිටිය යනු සුප්‍රකට හවායින් ගිටාර් වාද්‍ය ශිල්පියකි එහිම සමනලයෝ ගීත ඇටියට ඇතුළත් ගීත හතරේම දක්නට ඇත්තේ කණ්ඩායම් ගීත කලාවෙන් වෑහෙන කණ්ඩායම් ගීත ශෛලිය වන එකෝස්ටික් නාද මාලාව නොව පැට්‍රික්ගේ හවායන් ගිටාරයෙන් නැගෙන විද්‍යුත් නාදයේ ප්‍රතිරාපය. ඒ කාලේ මම හිතන්නේ මං කියවර බයිලා පැය හරහා තාත්තා ගොඩක් වෙලාට මේ ඔය කණ්ඩායම් ගීත කියන්නේ උඩරට මෙණිකේ මනහර වඳුරට තියලා එක යා කියන්නේ ඒක තමයි ඒක තාත්තගේ වාසනාව වෙච්ච දේ මොකද මම හිතන්නේ අපි පිට ගත්තුතින් කණ්ඩායම් කියන්නේ එක එක ලාසිලනියන්ස් ලාබම්බය වගේ මේ ගිටාර් සංගීත කණ්ඩායම් පිට නිකන් ස්පැනිෂ් සින්දු බටේර සින්දු වාදනය කරගෙන ඉන්නකොට තාත්තර අවස්ථාව ලැබුණා මේ මේ ගොන්ඩිලි සංස්ථාවේම ගායකයෝ හරහා කියන්නේ රූප ඇන්ජලින් ගුණතක මහත්මිය සීඩි ෆොන්සේකා රසිනා යකීම් ක්‍රිස්ටොෆර් පෝල් ආර් ෂෙල්ටන් මෙන්ඩිස් මේකෙන් රෝහන් මෙන්ඩිස්ලාගේ පියා එතකොට තව හිටියා ගිටාර් වාදකෙක් මට නම මතක කිංග්ස්ලි පෙරරා කියලා මේ කට්ටිය හරහා මේ හාමනිස් දාලා මේක රසවත් කරපුලා අර බයිලා බයි විතරේ ඔක් කරන්න බුණා ඔක වෙන සරල කීවල කරන්න බෑ තහනම් කරනවා ඉතින් අර ඒව හරහා තමයි මේ මේ ගීත උඩරට මැණිකේ මනහර කඳුළු ටික සීල් සුලම්පාවි එතකොට මේ රුහුණු කුමාරි ඈත කඳුළු මේවේ ගීත මේ හාමනයිස් කරලා එයා දුන්නා ඉතින් පස්සේ ඒව පස්සේ කාලේ තැටිගත කරා දැන් සීටි ෆිනාන්ඩෝගේ ওই ගීතත් තාත්තා කියනවා ඔබ කරේ සරල ගී වලට ওই සමහරක් ගීත ඒවා ජනප්‍රිය අවුරුදු 6කට පස්සේ කියන ඒ කියන්නේ 61 තමයි පටිගත කරලා තියෙන්නේ 67 කොළඹයේ තැටිය ගහමු පස්සේ තමයි ඒ ගීත ජනප්‍රිය වුණේ මේ 61 තමයි ඔය සීනලොයි බීරෝ මාලි පියුමේ පැණිපොති මා බාල කාලේ ඔව 61 සරල ගී වලට මේ කරපු ගීත ඔය ගීත සේරම අඩු නැතුව මේ කොළඹයා තැටි දෙකේ තියෙනවා ඒ 67 වසරේ ඔව 67 වසරේ ඒ කාල සීමාව කරු විශේෂයෙන්ම මේ ස්ටීරියෝ නාද රට එකතු වෙලා තියෙන මේක තැටියකට එතකොට ඒ තියෙන රහ මං හිතන්නේ අපිට හිතා ගන්නවත් බෑ කොහොමනම් අපි යමු සනකෙලිය චිත්‍රපටයට සනකෙලියේ මේ රණමුණුරාගේ කතාන්දරය එදා මිනුන්වත්නම් ගායනා කළේ අද අපේ පරිසල් ගුණතිලක සුදාන මිශ්‍රිනෝ ගීත ගායනා කරන්නේ
මාරිසෙල් බොහොමත්ම ස්තුතියි. අපේ මේ මෙහි නිර්මා මේ මේ අධ්‍යක්ෂවරයා ගැන කතා කරනකොට මේ ගීතයට තියෙන කතාව ඔබ කිව්වනේ අර මේ ගීතෙන් පස්සේ කියනවා කියන මේක ලස්සන කතාවක් තියෙනවා කියන. ඔව්. ඒ කියන්නේ මේ ගීතය ඇතුළත් වෙන්නේ සෙනෙකෙලිය උපන්දින සාදේක. ඒ උපන්දිනේ සාදේ මාළනී පුන්සේක මහත්මිය තමයි මේ ප්‍රධාන කතා නායිකාව යන්නේ. ඒකේ සින්දුවක් කියන්න එනවා මේ ප්‍රසිද්ධ ගායිකාවක්. දැන් ඔකට පරිණලයි. නෑ පරිණලයි. ඒ පරිණලයි කියන්නේ එන්නේ කවුද? මිනොන් රත්නම්. මිනොන් රත්නම් කියන්නේ ජෙට් ලයිනර්ස් ලගේ ගෲප් එකේ ඒ පරණ ගෲප් එකේ. ඔව්. ඒ කාලේ ඒ ගෲප් එකේ සින්දු කිව්වේ. මම එයා වඳුරන්නේ නෑ. මම එයාගේ මහත්තයා ටෝනි ෆනෑන්ඩු. එයා තමයි තැටි කලේ. පුංචානේ එන්නේ ඔක්කොම. එයා කිව්වප මේ මිනොන්ට කිව්වා මිනොන් පස්සේ කතා කරලම මම එන්නම් කිව්වා කියලා. එයාම ඇල්ලත් කළා එයාම කියන්නේ සින්දුව. රණ මොනාරදු කියන එක. මිනොන් තමයි රඟපාන්නේ. පකිතන සිංහල සංගීතය මේ පුංචි ශ්‍රී ලංකාවෙන් එළියට අරගෙන යන්න හපංකම් දක්වූ ශිල්පීන් ගණනාවක් අතීතයේ හිටියා. ඒවා කණ්ඩායම් සංගීතයේ සමහර තැන් ගොඩක් නැතිලා තිබ්බා. ඒ වගේම අපි මේ කතා කරන සංගීත ශෛලියෙත් ඒ බව අඩු නැතුව සටහන් වෙලා තිබුණා. BBC එකට ගිහිල්ලා CT ඒ වගේම අපේ මහාචාර්යතුමා සුනන්ද මහේන්ද්‍ර එතකොට පැට්‍රික් දෙනපිටිය මේ අයගේ සහභාගීත්වයෙන් යුතුව මේ ගීත පිළිබඳ කතා කරනකොට අර මේ අප්‍රිකානු රටවල් බාහිර අධ්‍යක්ෂවරයා ඇවිල්ලා දොරැරලා ඇහුවලු මේ අපේ රටේ සංගීතය ගැනද වැඩසටහනක් යන්නේ කියලා. මොකද ඒ තරමට විශ්වීය සංගීතයක් මේ වැඩසටහන වලට යොදාගෙන තිබුණා. අපි සංගීතය ගැන කතා කරනවා නෙමෙයි. ප්‍රින්ස් මං කැමති මේ ඔබේ පවුලේ දැන් අද මෙතන ඉන්න ඔබත් සහෝදරයෝ දෙදෙනා නමුත් නැගණිය සහ මව ගැන සහ ඒ පවුලේ ඉන්න සමාජිකයෝ ගැන සංගීතයට තව එන්න බලාපොරොත්තු වෙන උදවිය ඉන්නවද මේ අපි දැනගන්න කැමතියි. අපි ඇත්තටම මේ අපි අපි ඒ පවුලේ සංගීතය ගැන මොකරි ක්‍රෙඩිට් එකක් අපි ගොත් අපි තරක් දෙනවා නම් මම හිතන්නේ අපි ඉස්සලා අපි නංගිට දෙන්නවා. මොකද එයා තමයි අපේ ගෙදර ඉස්ලාම ගිහිල්ලා නැගිට ගමන් ගිහිල්ලා බග්ගල ක්‍රෙඩි ගලා ගොබන්නේ. ඒක දාන්නේ වෙස්ටර්න් ඒ කියන්නේ ඉංග්‍රීසි චැනල් එකක් දාන්නේ. ඒකට අපේ අපිට නිතරම ඇහෙන්න පටන් ගත්තම ඉංග්‍රීසි සින්දු. මම දන්නවා අපේ මම ඉතිහාසය පොඩ්ඩක් අපේ තාත්තලේ බලන් ගියාපොම මේකේ මම පොඩි අධ්‍යයනයක් කරපුවම මම හැබැයි තාත්ත කොහෙදිද මේ සංගීතය අතරගත්තේ කියලා. ඒක තාත්ත පොඩි කාලේ. ඒක මට මේ කියන්නේ මගේ නැන්දා තාත්තගේ එකම සොහිරිය තාම ජීවිතෙන් අතර ඉන්නවා. එයා කියන තවත් දවසක් තාත්ත නිල් වෙන්න නඩුවා කියලා. ඒ කියන්නේ අඬන මුළු දවසම අඬනවා. ඒතර මගේ සීයාගෙන් තාත්තගේ තාත්ත ගිහිල්ලා ග්‍රැමෆෝන් මේක අරන් ආවලු. දාපු ගමන් තාත්තගේ නිල්ල නැවතුණා. එතකොට එතන තමයි තාත්තගේ ඒ සීයා කරපු පොඩි එක තමයි තාත්තගේ සංගීතයට මුල පිරුවා කියලා මම හිතනවා. මොකද ඊට ඉස්සෙල්ලා අපේ ඇඟිල්ලවල සංගීතය තිබුණේ නැහැ. ඊට පස්සේ ක්‍රමයෙන් ක්‍රමයෙන් එනකොට තාත්තගේ මතක ශක්තිය ඉතා විශිෂ්ටයි. මෙහෙම කිනෝ සින්දු මතකයි. මොකද මරණ මොහොතේ තාත්තට තනුවක් කිව්වම තාත්තේ පොඩ්ඩක් විසිර කරපුවම තාත්තේ ඒ සින්දු කියන්නේ යනවා. ඒ හින්දා වෙන්නේ ඇති මේ සංගීතයේදී තාත්ත ලොකු සේවයක් කරගන්න තාත්තට පුළුවන් වුණේ. ඒක අපි හොක්ක දැනෙන්නේ නැතුව ඇති. නමුත් මේ දෙබොල. ඒතොර අම්මා තමයි අපිව බලාගත්තේ. අපිට গিitarයක්වත් අල්ලන් දෙන්නේ නැහැ. ඒකද? එහෙම කාලෙකත් තිබ්බා. ඒකෙනි මෙගිනේ පස්සේ මල්ලිගේ තියෙන විශේෂ වූ හැකියාව හින්දා මල්ලිට තාත්තට මල්ලි නොගනව ඉන්න බැරුව ගියා. ඒතර තමයි මල්ලිගේ ජීවිතය පටන් ගත්තේ. ඊළඟ පරම්පරාවත් හදලා ඉවරයි. ඒ කියන්නේ මල්ලිගේ පුතා දැන් විශිෂ්ට ගණේ අග්‍රගණේ පියානෝ වාදකයෙක් වෙනවා. ඒතර එයාගේ දුවත් තාත්තා වගේම ලියන්ඩ කරන්න පුළුවන් තාම එයා එළියට ඇවිල්ලා නැහැ. මගෙත් ඉන්නවා ළමයි 3 දෙනෙක්. අපේ නංගිගේ දුවත් තියෙනවා මේ ඔක්කොම සංගීතය දැන් නංගිගේ දුව මම හිතන්නේ කැනඩාවේ ඉතාමත් දක්ෂ පියානෝ වාදකයෙක් විදිහට දැන් මේ රටේ මේ පිළිගැනීමක් තියෙනවා. යාව යොදා ගන්න එක එක මේ සංගීත නිර්මාණවලදී choirs වල ඒ කියන්නේ කණ්ඩායම් සංගීතය එයා දැන් ඉතින් ඊළඟ ජෙනරේෂන් අත් හරි. ඒ කියන්නේ මේ පැට්‍රික් දෙනපිටිය කියන මේ මහා ගහ දැන් අතුපතර විහිදලා ලස්සන ඵල ඊළඟ પરම්පරාවට බෙදෙන අවස්ථාවක් බවට පත් වෙනවා. ඔකේ ඉතින්. මේ පැට්‍රික් දිරිපිටි මහත්මයාගේ කතා නකරු මං ඉන්න වෙලාවේ කතා වුණේ නැහැ. ඒක වන්දනා ඊට ඉස්සෙල්ලා කතා වුණා විසල් කරන එක. එතුමාට ඇති මේ ඌරුවම් බෑම. විසල් කිරීමේ නොටේෂන් ලියන
නෑ විසල් කරන්න පුළුවන් තියෙන දක්ෂතාවය ඩබල් විසල් එක ඩබල් විසල් ඒ කියන්නේ මෙලඩි එකයි හාමොනි එකයි දෙකම විසල් කරනවා එක පාට ඒක ඒක ගීතය අය වදන්නවනේ අපි කියතර මයින් එක හිටියා මයින් එක කියන කතාව කියන්නේ ඕ ඒක ඒක පුරුදු කරලා තිබ්බ මයින්ට අර ගල විසල් එක දැන් අනිත් එක දැන් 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 යූඩ්ලින්ග් කරනවා කියලා කියන්නේ ද කියලා ඒ අර ඔක්ටේව් නෝට් එක සින්ක් කරන දැන් ඒක දැන් විසල් සාමාන්‍ය විසල් එකක් ගන්නකොට දැන් එක මෙලඩි එකක් නේ තනුවක් නේ වාදනය කරගෙන යන මේක විසල් එකේ යූඩ්ලින්ග් කරන්න පුළුවන් ඒ වගේ අර එක එක පාරට ඒක හඬ දෙකක් එක පාරට ඔක්ටේව් එකක් කරලා හඬන එක ඒක මම කවදාවත් දැකලා නැහැ මේ ඒ කියන්නේ විදේශ රටක ඉන්න ශිල්පියෙක්වත් විසල් කරනවා ඒ තරම් දක්ෂ විදියට මම දැකලා නැහැ අර තරම් කෝඩ්ස් ලියනකොට එංගලන්තයේ හිටපු මහා සංගීතවේදිනු පුදුම වුණා නම් නේද විසල් ගන්න වහුණා නම් කොහොමද හීද කියලා තිතා ගන්න පොඩි රසවත් කතාවක් කියන්න අපි කද කියලා මයිනා දවසක් අතුරු දහන් වුණා උඩින් ගියා දැන් සේවන අඬවන අයියෝ මයි මයින ගොඩාක් හරි හරි රසට අපි කතා කරනවා තාත්තුට මේ මයිනට උගන්ලා තිබ්බා ශ්‍රුති ඥානය ඒ කියන්නේ පිච් එක වෙනස් කරාම මයිනයි පිච් එකෙන් තමයි මේ ගීතයයි මේ සින්දුව කියන්නේ දැන් ගුසි ගුසි ගැන්ඩෝ තරරරරර කවුත් දැන් ගුසි ගුසි ගැන්ඩෝ කියලා මයින ඒ පිච් එකේ මයිනට පිච් සෙන්ස් එක දිනවා ඌ නැති වුණාන් පස්සේ දැන් අපි අඬන ඉන්නවා මයින නැහැ තාත්තා ගෙදර ආවා පොඩ පොඩ ඉබ්‍රයින් කියලා බැස්ස මිදුලට වැහලා ඔය ඩබල් විසල් එක ගැව්වා. ගැව්වම කොහෙද කොස් ගාක් මුදිරිද මයිනා ඩබල් විසල් කරා. ඒ විසල් එකම ගහනවා. ඔව ගගා මයිනා ගේතුරට ගෙන්න ගත්තා. අපි අපි මේ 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 කියන විශේෂඥයින් නැත්නම් අපිට පෙර නොවිවිරු කියන අපූර්වත්වය ලබා දීපු නැත්නම් අපි කියන මොඩර්න් මියුසික් කල්චර් එකට ඔහුව සමීප කරන ලස්සන ගීතයක් අහන්න සූදානම් වෙන්නේ. සීඩී ෆොන්සේකා ඇන්ජලින් ගුණතිලක රසීනා යකීම් ෂෙල්ටන් බෙන්ඩි සරෝබ කිව්වාගේ මේ සියලු දෙනාගේ එකමුතුවෙන් පෙර ඇහිච්ච ගීතය තමයි උඩරට මැණිකේ මනහර කඳුරට තිලක රට තිලකේ කඳුරට තිලකේ මනහර උඩරට මැණිකේ උසුලි මාල වඳුරු කූරු හවදී ඔබට හරියන්නේ උසුලි මාල වඳුරු කූරු හවදී ඔබට හරියන්නේ සුනිල් දේරහස්‍ය වාගේ ලලිත ගමන සිත නලවයි මාගේ සුනිල් දේරහස්‍ය වාගේ ලලිත ගමන සිත නලවයි මාගේ Oh.
භාවනි ඔබට හරි හැට අඩතරමින් ඊළඟ ඉතුරු වෙලා තියෙන ගීතයෙන් පස්සේවත් ඔබට රැයක් උපද්දවන්න අපි බලාපොරොත්තු වෙනවා. මොකද මම දන්නවා ඔබ තාම නිදි නැති බව. මොකද මේ රාත්‍රිය කොහොමද නිදි යන්නේ පැට්‍රික් දිනපිටිය පිළිබඳ මෙතෙක් කවදාකවත් නොහාපු කතාන්දරයක් අපි අහනකොට. මේක තමයි පැට්‍රික් දිනපිටිය වෙනුවෙන් කරන ලද ප්‍රථම රූපවාහිනී ගුණානුස්මරණ වැඩසටහන. ඒ බව අපි සටහන් කරන්න ඕනේ. එතකොට මේ මහා නිර්මාණකරුවා වෙනුවෙන් අපිට මේ කතා කරන්න තිබ්බ පැය දෙකමාරක් විතර කාලය ඇද්ද මදිද කියන එකත් සමහරවිට අපේ හෘද සාක්ෂිත් එක්ක ප්‍රශ්න තියෙනවා. මොකද ඔහු ගායකයෙක් බව අපිට කතා කරන්න අවස්ථාවක් ලැබුණේ නැහැ. ඔව්. එයා මේ පැට්‍රික් දිනපිටිය මහත් මෙයා හරියටම කාලේ මතක නැහැ. ඇන්ජලින් එක්ක කියනවා ඊට ඇන්ජලින් ලෙනරෝල්ේ කාලේ. හොඳද? එයාත් එක්ක කියනවා ගීතයක්. ඒ ගීතේ කියන්නේ ගංගා ජමුනා හා වුණා දෙයදක් අද දින එක්ුණා ඒ ඔයයි මමයි. ඔය අර සින්දු කාමරේ වැඩක් ඔය සිරිල්ලේ සීලිමල මහත් වෙලගෙන. ගීතත් ඉස්සල්ලා ඔයද ඒ සින්දුව කියන්නේ පැත්තේ පස්සේ මට මේ මහේස් කිව්ව ඒක මේ මල්ලිකා කාරිට එක්ක වෙන තැටියකට නගලා තිබුණා කියලා පස්සේ මුල් ගායනේ අර දෙන්න තමයි. දැන් හරි අපි මේ කතාවට මම හිතන්නේ විමලදාස පෙරේරා මහත්මයා ගාක් අතීත සිද්ධි අරන් ආවා. ඒවා අපි හීනකින් අතීත වෙන අද මේ වැඩසටහනට එකතු කරන්න. නමුත් ඔබ මේ වැඩසටහනට ඉතාම ශනිකව මම සහභාගී වෙනවා කියලා ගත්ත තීන්දුව නිසා තමයි මේ ලස්සන තොරතුරු ටික ගේන්න පුළුවන් වුණේ. ඒ නිසා අපි ඔබට බොහොමත් ස්තුතිවන්ත වෙනවා කීර්ති. මම හිතනවා එදාට වඩා අද මේ තනු නිර්මාණයන් අපිට උගහක් වටිනවා. ඔහුගේ ගීත වලට යොදාගෙන තිබෙන තනු සහ ඒ වගේ සංගීත සමිශ්‍රණයන් එකිනෙකට වෙනස්. අදට මේ වටිනාකම අද પરම්පරාවට ඊ දැනුවත්කම ඔබ ලබා දීලා අපිට මේ කතාව අවසානයකට යන්න පුළුවන්. ඔව් ඇත්තටම එතුමාණලා කරපු ඒ නිර්මාණ පැට්‍රික් දිනපිටිය කියන ඒ සුවිශේෂී සංගීතඥයා කරපු නිර්මාණ තුළ තිබුණු ඒ ගුණාත්මක තනු අදට විතරක් නෙමෙයි අනාගතයටත් ඔහු ඕනතරම් ඉතුරු කරලා තියෙනවා අපිට බොහෝ පාඩම් ඉගෙන ගන්න. ඉතින් ඒක නිසා අපිට ඔහු අපාතින් නැති වුණත් ඔහු මේ නිර්මාණ තුළ ඔහු තාමත් හැමදාම ජීවත් වෙනවා. එක දෙයක් තියෙනවා කියන්නේ. දැන් මෙවැනි දක්ෂ සංගීතඥයෙක් නැති වෙනකොට එතුමාගේ නිර්මාණශීලීත්වය එතනින් අපිට අවසන් වෙනවා. ඒ පරිච්ඡේදයේ විස අවසන් වෙනවා. හැබැයි ඔහු ඉතුරු කරලා ගියා තව බීජ දෙකක්, පැලැට් දෙකක්. එකක් ප්‍රීමස්, එකක් මහේෂ්. ප්‍රීමස් මොකක්දෝ හේතුවක් නිසා සංගීතය ගමන මගදී නවත්තලා දැන් රැකියාවේ විතරක් නිරත වෙනවා. මහේෂ් මේ ගමන ඉදිරියට ගෙනියනවා. අපේ ලංකාවේ ඉන්න සංගීතඥයන් අතර තාත්තගේ නමට ලොකු ගෞරවයක් අරන් දෙන පුතෙක් තමයි මහේෂ් දිනපිටිය කියලා කියන්නේ. ඉස්සරහ තියාගෙන බොරුවට කියනෝ නෙවෙයි අපේ රටේ ජනතාව. මොඩර්න් මියුසික් කියන දේ අපි කතා කළොත් මහේෂ් අපිට. එතන මහේෂ් මේ රටේ මේ සංගීතය තුළ අලුත් පාරක් පෙන්වුවා. ඉතින් මේක මේ ගෞරවයේ සියල්ලක්ම හිමිවන්නේ ඕනම වෙලාවකට පුතෙක් යම්කිසි හොඳ දෙයක් කරොත් ඒ ගෞරවය අනිවාර්යයෙන්ම තවන්ගේ දෙමව්පියන්ටයි යන්නේ. ඉතින් සංගීතයට මේ පිවිසුණු මේ තාත්තට මේ ගෞරවය හැමතිස්සෙම යනවා. ඒ නිසා මහේෂ් ඒ යුතුකම දරුවෙක් හැටියට ඉටු කරා කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මහේෂ් අර දැන් කිව්ව මේ ප්‍රීමස් කිව්වා වගේ ඊළඟ પરම්පරාව මහේෂ්ගේ පුතා අපි දැකලා තියෙනවා. ඔහු කොයිතරම් දක්ෂ වාදන ශිල්පියෙක්ද කියලා අපි අස්වැන්නෙන් දැකලා තියෙනවා. අනාගතයටත් යම්කිසි ආයෝජනයක් කරලා අවසන්. ඒක නිසා මේ සියලුම ගෞරව හිමි වෙන්නේ අපේ මේ උත්තරීතර සංගීතඥයාට. එච්චරයි කියන්නේ. ප්‍රීමස් තමගේ තාත්ත ගැන අවසාන සටහන එකතු කරන්න මේක වෙලාව. අපේ හැම එක්කිනාටම තාත්තතුම. මම මගේ තාත්ත විශේෂක කියලා නෙමෙයි. නමුත් අපේ තාත්ත කතා කරේ පොඩ්ඩයි. හැබැයි කියන වචනේ ඇනින්ද කියනවා. තාත්තමට මම තමයි තාත්ත මම පවුලේ ඉන්න කියන්නේ මේ බෝට්ටු පෙරලන හදිනෙක් කියනවා. මට තාත්තයල කියන පුතේ ඔයා කියන දෙහරි හැබැයි මම තමයි තාත්ත. ඉතින් මම දැනගන්න ඕන මම කට වහගෙන ඉන්න. එයා මුකුත් මිනුකුත් කියන්නේ. ඊට පස්සේ මට කියන පුතේ සල්ලි අවශ්‍යයි. නෝ සල්ලි මේ මිනිස්සුම් කරන්න. අපිට ඒ දවස්වල එක තේරුන්නේ නැහැ කියපු දේ මොකද්ද? තාත්ත කියන රස්සාවට ගන්න කවුරු හරි. ගත්තාම යව ජීවත් කරවන්න. ඒතරම් හොරකම් කරන්නේ නැහැ. මේ පාඩම් සියල්ල මට තාමත් මට හිතේ රවුදවා. ඒ කාලේ මට තේරුන්නේ
නමුත් දැන් මට තීරණ මොකද යන්නේ නැත්නම් තැන්වලදී මම නම දෙවිදිහට පාවිච්චි කරනවා මම විශේෂයෙන් පාවිච්චි කරන දෙනිපිටිය කියලා දෙනිපිය ආ පැට්‍රික් මගේ පියා මා අභිමානී කියලා මහේෂ් මගේ සොහිර ඉෂා මේ ඉතින් ඒක අපිට තිරගීක මම අදත් ඒක ඒක අගේකට සලකනවා මොකද ඒක තමයි මගේ ඉස්සරහ ගමනට තියෙන අපේ අපේ ඉස්සරහ ගමනට තියෙන ලුකෝස් අපි ලුකෝ පාඩමක් ඉගෙන සංගීත විතරක් නෙවෙයි මහේෂ් අපි පැට්‍රික් දෙනිපිටිය පිළිබඳ කරන ලද මේ ගුණානුස්මරණය අවසන් කරන්න සූදානම් වෙන්නේ මම හිතන්නේ මේසා ඩිජිටල් මැදිරියක HD මැදිරියක ඔබ සා ඔබ කිසිවිටකට නොහිතන ඔබේ පියාගේ මේ තියෙන රූප රාම මේ සියල්ල මැද්දේ ඉඳගෙන පුංචි පුතෙක් තාත්තා ගැන කතා කරනවා මම හිතන්නේ මේ හැඟීම රූපවාහිනී මාධ්‍යෙන් ඔබ කොතරම් වාදනය කරලා තිබුණත් වාද්‍ය වණ්ඩයම් මෙහෙවලා තිබුණත් මේක මම හිතන විශේෂ අවස්ථාවක් ඔව් ITN එක ඇත්තටම ITN එකේ මගේ මේ ITN එක ඒ කියන්නේ 80 80 ගණන් වල ITN එක පටන් ගන්න වෙලාවේ මටත් භාග්‍ය තිබ්බා මායි අයියායි දෙන්නම කීර්තියත් මම හිතන හිටියා අපි සේරමල්ලා මේ සංගීත මේකේ සංගීත වැඩවලට අපි සහභාගී වෙනවා පීර් පාලංගල තමයි ඒකේ සංගීත අධ්‍යක්ෂණය මට කියන්න දෙන්නේ මේ ඉතින් මම මේ HT මේ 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 ස්ටුඩියෝ ඕපන් කරනකොට මගේ සංගීත කණ්ඩායම තමයි වාදනය කරේ ඉතින් මට හරි ආඩම්බරයක් තියෙනවා ITN එකත් එක්ක මගේ ලොකු සම්බන්ධතාවයක් තියෙනවා මගේ පියා නිසා මට කියන්න තියෙන්නේ මම තීරණයක් ගත්තා මම දකිනවා ගොඩක් වෙලාවට මේ පියාගේ අඩිපාරේ පුතා හරි දුවා හරි යනකොට ගොඩක් වෙලාවට උන් කරන්නේ අර පියා කරපු දේම තමයි පියා කරපු ගීත වලින් තමයි ඒගොල්ලෝ මේ ගමන යන්න හදන්නේ මම හිතුවා මම තාත්තයි ගීත තියෙනවා මම මොන හරි කළා මම මගේ මේ මගේ මේ තියෙන දැනුම මට හම්බුනේ මගේ තාත්තගෙන් මම තාත්තා දන්නේ නැති වුණාට මම තාත්තත් එක්ක පඩිගත කිරීම වලට පොඩි කාලේ ඉඳන් සීලවන් ස්ටුඩියෝ එක අපි ගිහ ඉස්සරහ තිබ්බේ විජේ ස්ටුඩියෝ SPM ස්ටුඩියෝස් කැලණිය සරසවි මේ වලට මම සංගීත වලට ගිහම හරිම බොහොම දේවල් ගොඩාක් ඉගෙන ගත්තා මේ ඒ දැනීම තමයි මම අද පාවිච්චි කරන්නේ මගේ සංගීතයට හැබැයි මම දන්නවා මේකේ මම මේ කරන දේවල් ගෞරවයේ තියෙන්නේ අන්තිමට යා මිනිස්සු කතා කරන්නේ මං ගැන නෙමෙයි මගේ පියාගෙන කියලා ඒතර මම හිතුවා මම මේ තාත්තයි තාම එක ගීතයක්වත් මම ප්‍රතිනිර්මාණය කරලා නැහැ. මම ලතා ඇන්ටි ගීත අපි ගීත ප්‍රතිනිර්මාණය කරලා තියෙනවා. කීර්තිල වාගේ ගීත වල අපි එක දේවල් කරලා තියෙනවා. ගොඩ සංකයි සංදීපින් 50 දෙනෙක් ගීත මම ගීත නිර්මාණ තාම මගේ පියාගේ ගීතයක් මම පැට්‍රික් දෙනිපිටිය කියලා මම ප්‍රසංගයක් පාත්තලත් නැහැ. හැබැයි මම දන්නවා මේ ප්‍රසංගය එතන තියෙනවා කරන්න. හැබැයි මම මේ කරන හැම දෙයක්ම මගේ ජීවිත කාලේ මම කරන හැම දෙයක්ම මේ ගෞරවය යන්නේ අන්තිමට මහේෂ් දෙනිපිටිය නෙමෙයි යන්නේ. පැට්‍රික් දෙනිපිටිය මම ඒක ඔළුවේ තියාන් තමයි මම වැඩ කරන්නේ. ඒ ගෞරවය වෙනුවෙන් කීර්තිගෙන් පටන් ගත්තාම විමලදාස පෙරරායි වගේම සහෝදරයා නතාවල්පොළ මැතිණිය ඒ වගේම මහේෂ් ඇතුළුව අපේ සමන්පනා පිටියේ සමග වාද්‍ය වෘන්දයට අපේ ස්තුතිය. මේ හැමෝගේම දායකත්වය අඩු නැතුව මේ වැඩසටහනේ සාර්ථකත්වයේ වෙනුවෙන් එකතු වුණා. මට පොඩ්ඩක් කියන්න. මම අවසාන වශයෙන් මම ඔවා කිව්වාගේ මේ පතම වතාවට මගේ පියාගේ අනුස්මරණ මේ වැඩසටහන කරන්නේ. ඒකට මම විශේෂ සූදානම් කරන ඔයාට මේක ලේසි කාර්යයක් නෙමෙයි මේක මේ සජීවී කරන වැඩසටහනක් මේක අදහස් ගොඩාක් එකතු වෙලා මේ වෙන දෙයක් ඔයාගේ විවාහ කරන මෙහෙට උදය දෙන්නකෝන් මහත්මයාට මේ වැඩසටහන නිෂ්පාදකවරයාට අප වෙනුවෙන් මගේ පියා වෙනුවෙන් මෙච්චර පැය ගාණක් වැය කරලා ITN නාලිකාවට සහ මං හිතන්නේ සමන් පනාපිටි මහත්මයා අපි අපේ ලංකාවේ ඉන්න විශිෂ්ටම සංගීත ජන සහ සංගීත පිළිබඳ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරයා එතුමා මං හිතන්නේ ඉතාමත් සුළු කාලයකදී මගේ පියා වෙනුවෙන් මේ කරපු ගෞරවයට ඉතාමත් සුදුසුකම් තියෙනවා මේ සියලු ආරකණ්ඩායම් මම බැලුවා කොයි කාලෙද මේ ගීත නිර්මාණය කළා තියෙන්නේ කියලා හෙළ ජාතික අභිමානයේ අඩංගු වෙලා තිබෙන්නේ 701 කියන කොලොම්බියා තැටි ලේබලයට LP එකට 1960 දශකයේ මුල කනුවරන්ත අබේසේකරයන් ගීතය ලියලා තියෙන්නේ තනු නිර්මාණයේ එතකොට මියුසික් ඇරේන්ජ්මන්ට් සහ ඒ සම්පූර්ණ ගීතය නිර්මාණය කිරීමේ ගෞරවය සීටි ප්‍රනාන්දුත් එක්ක බෙදාගන්නේ පැට්‍රික් දෙනිපිටිය කලාකරුවා ඔහු නිර්මාණය කරපු හෙළ ජාතික අභිමානයේ ගීතය 60 විතරක් තිබෙනේ අදටත් ජාතියට අභිමානයක් ගේනකොට
ඒ අභිමානනීය ජාතිය පිළිබඳ හඳගාන නිල නොවන තවත් එක් ජාතිකයක්. මේ වැඩසටහනේ සමාප්තිය අපි ජාතියේ ගෞරවය පැට්‍රික් දෙනපිටිය කියන කලාකරුවාට පිරිනැමීම පිණිස සහ ඒ පසුපස සිටින චෝණරයන්ට පිරිනැමීම පිණිස මේ ගීතය ගායනා කරමින් සමුගෙන සටහන් කරමු. ස්තුති හැම කෙනෙකුටම. ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පොරණේ දිනෝ මව්බිම සව් සිරියෙන් සරසව් පිබීදෙව් පිබීදෙව් සරසෙව් එල ජාතික අභිමානේ වැඩු විරුවන්සේ පොරණේ දිනෝ මව්බිම සව් සරසව් පිබීදෙව් පිබීදෙව් සරසෙව් වීරවිකුම් පෑ පෙර දරුවෝ දෙස රස මුර කෙරුවෝ ඒලය ඇති ඔබ සුරවිරුවෝ නොම වව් අය කරුවෝ දැයදිවුනට පැන යන දැවියා ගොවියා පිමතවියා සපතේ විපතේ නොතවෙයි නොසැලෙයි අටලෝ සම ජාතික අභිමානේ